सुबह संध्या के बाद शुरू देना है। आदरणीय सहोदरी सहोदरियनी अभिधन्ना अभी मैं कथा करने महोत्सव निमित्त कोरोना व्याप्ति अत्यक लंका पाठशाला पद्धति विश्वविद्यालय पद्धति वगैरह में सद्य अपने शास्त्रीय संपूर्ण बहाल दाड़ा मे विद्य वर्षे घट अधिक काल कथा दुकटे मे वर्षे घट अधिक काल से लंका पाठशाला पद्धति अगत्त विश्वविद्यालय पद्धति अगत्त तो सद्यापन आयतन पद्धति अगत्तन मे सियाल गे में पाहे अध्यापने संपूर्ण नड़त्तुने मार्गगत क्रमे आरा दुकटे अत्तर मे अध्यापन क्रमे की अन्य विषय निर्देशन आवरण के लिए पमनक्त की प्रश्नार्थे अभी मुड़िन्व बहुमूत पड़वा अभी दाना विश्वविद्यालय शिष्या विधेयट अभी पीलिगण देखमाई अध्यापन क्रमे कलमनाकरणे क्रियमट मे असंगत तत्वे अध्यापन क्रमे पवत्वागिनेट मार्गत क्रमे भाविता कर युत नमु श्रीलंका वे अध्यापन क्रमे पवत्वागिनेट निश्चय अडपुली नुमतिम हेतु संपूर्ण अध्यापन क्रमे मार्गत क्रमे कट वितर सीमा मार्गत क्रमे हरा पमना अध्यापन क्रमे पासल वाल विश्वविद्यालय पद्धति सद्यापन आयतन अध्यापन क्रमे संपूर्ण मार्गत क्रमे पमना सीमा उन्नवे मार्गत क्रमे पमना अध्यापन क्रमे सीमा वीम तेक् अभी बहुत काले प्रायोगिक अध्यापक कर्म कारण राशि पासल शिष्य विश्वविद्यालय शिष्य पासल गुरु वरु विश्वविद्यालय आचार्य वरु मे सीलु दिनाम मे मार्गत क्रमे हरा पमन अध्यापन क्रमे नडत्तु किरीम हेतु विशाल अर्बुदकारी तं राशियकट कोटु वेला तिबुणा एकापि बहुगिय दवसल गत्तर पस्से समाजजाल माध्य तुल एवागेम मुद्रित माध्य रूपवाहिनी प्रवृत्ति प्रकाशयन वल ओयगे विशाल तं गानक अपि ओयगे गटलुकारी तत्त्वयन राशियक दक्का एतकोट ए තත්ත්වයන් යටතේ තමයි ඒ වන් වටපිටාවක් යටතේ තමයි අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ විදියට මේ මාර්ගගත අධ්‍යාපන ක්‍රමයේ පවතින ගැටලුකාරී තත්ත්වයන් මොනවද එතනින් එහාට ගිහිල්ලා මේ අධ්‍යාපන ක්‍රමයේ වසංගත තත්ත්වය ඇතුලේ කළමනාකරණය කරගන්නේ කොහොමද කියන සාකච්ඡාව ගොඩනගා ගන්න අධ්‍යාපනයේ වසංගතයක් වීමට පෙර කියන මාතෘකාව යටතේ අද මේ සංවාදශීලී සම්මන්ත්‍රණය සංවිධානය කරන්නේ එතකොට මේ සම්මන්ත්‍රණයත් එක්ක අද අපිත් එක්ක සම්බන්ධ වෙනවා පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ආචාර්ය प्रिमाल प्रणांदु महता एवगेम पेरादिनी विश्वविद्यालय महाचार्य शामिला कुमार महात्म्य एवगेम अंतर विश्वविद्यालय भिक्षु बल मंडले केंदुम करु गल्वेव सिरदम्म स्वामीन वहन्से एवगेम अंतर विश्वविद्यालय शिष्य बल मंडले केंदुम करु वसंत मुदुलगे सहोदरया एतनिन इंदन अद अपे सम्मंत्रणय वट किहिपयक ओस्से पवत्वन्न अपि कटयुतु सूदनम करला तियेनवा एकेदि पलमु वटे वर्षयेन अभी तक इन संपत्दायक कथिक उबट विनाडी दहायक काल तमंगे मूलिक अदास्तक्यम सिद्धकर इतने अदास्तक्यम अवसर पे अवसान शेन देवन वटे तमंगे अवसान करण पिलगसन संपत्दायक विनाडी की हिपे काल लभन दिंग संमंत्रणे आरंभ कर अध्यापने वसंगति अक्म पेर की संमंत्रणे अरमुण पेहदरी कर मदरी सहोदर आराधना करना कल्लव सिद्धम स्वामी नाम अद्दिनेदी अध्यापने वसंगते अक्वीमट पेर सम्मंत्रेन अत्यक संबंध विलाइन आचार्य तुमनी आचार्य तुमियनी एवागेम सहोदर वरुणी एवागेम फेसबुक पिटुएं अपि वाहगनी इन्न अपिट हुंकां दीगनी इन्न आदरणीय अम्मेताते सहोदर वरुणी सहोदरीनी අද දිනේ තුලදී අධ්‍යාපනයේ වසංගතයක් වීමට පෙර සම්මන්ත්‍රණය පවත්වලා කතිකාවතක් අපි ගොඩනගා ගන්න බලාපොරොත්තු වෙන්නේ අපි දන්නවා මේ වෙනකොට වසංගත තත්ත්වය ලංකාවට බලපාලා අවුරුද්දකට වඩා අධික කාලයක් ගිහිල්ලා තියෙනවා. එතකොට ඒකත් එක්ක අධ්‍යාපන ශාස්ත්‍රය, විශ්වවිද්‍යාල පද්ධතිය, ඒ වගේම පාසල් පද්ධතිය වසා දමලා අඩපණ වෙලා අවුරුද්දකට වඩා කාලයක් ගත වෙලා තියෙනවා. එතකොට දෙදාස්සෙස්සේ මාර්තු මාසේ 10 වෙනිදා තමයි පාසල් පද්ධතියේ වහල දාන්නේ. එතකොට 2020 මාර්තු මාසේ 15 වෙනිදා විශ්වවිද්‍යාල පද්ධතිය වහල දාලා තියෙනවා. එතකොට ඒ කාලේ ඉඳන් මේ වෙනකන් අධ්‍යාපන ශාස්ත්‍රය නිවැරදි විදියට අඩපණ නොවි ගමන් කිරීමක් මේ වෙනකන් සිද්ධ වෙලා නැහැ. එතකොට දැන් අපි දන්නවා ලෝක මට්ටමින් ගත්තට පස්සේ මේක මේ විශේෂ අවස්ථාවක් තමයි. ඒ වගේම ලංකාවේ සියලුම සෑම ජනතාවටම බලපාපු අසංගත තත්ත්වයක්, රෝගී තත්ත්වයක්. ඒක අපි පිළිගන්නවා. නමුත් මේක අධ්‍යාපන ක්‍රමය අඩපණ නොවි අධ්‍යාපන ක්‍රමය ඉදිරියට අරගෙන යන්න ඕනේ. ඒක මොකද ඒක හේතුව
ලෝකේ රටක යම්කිසි රටක අනාගතයට බලපාන අනාගතය තීරණය කරන එක් ක්ෂේත්‍රයක් තමයි අධ්‍යාපන ක්ෂේත්‍රය කියන්නේ. එතකොට අධ්‍යාපන ක්ෂේත්‍රයේ එච්චර වැදගත් නම් අනිවාර්යෙන් අධ්‍යාපන ක්ෂේත්‍රයේ මේ වගේ විශේෂ අවස්ථාවක් ආවට පස්සේ මොන විදියටද ඒ අධ්‍යාපන ක්ෂේත්‍රය ඇරන් යන්න ඕනි කියලා අපි කතිකාවතක් ගොඩනගා ගන්න ඕනි. ඒකට වැඩපිළිවෙලක් අනිවාර්යෙන් හැදිලා තියෙන්න ඕනි. එතකොට දැන් අපි දන්නවා දැන් අර අවුරුද්දක් විතර කාලයක් තිස්සේ දැන්ට අධ්‍යාපන ක්ෂේත්‍රය නැවතිලා තියෙනවා. එතකොට විශ්වවිද්‍යාල පද්ධතිය, පාසල් පද්ධතිය වහලා දාලා තියෙනවා. වරින් වර පාසල් පද්ධතිය, විශ්වවිද්‍යාල පද්ධතිය අරින්න උත්සාහ කරා. එතකොට දැන් ලෝක මට්ටමින් ගත්තට පස්සේ ලෝක සෞඛ්‍ය සංවිධානය කියන්නේ, ඒ වගේම සෞඛ්‍ය බලධාරීන් කියන්නේ මේ වසංගත తত্ত্বය මේ තියෙන විදියට වසර තවත් වසර කිහිපයක් මේ විදියටම පවතී කියලා. නමුත් මේ විදියට ඉදිරියටත් මේ වසංගත தත්ත්වය මේ විදියට පවතිනවා නම් අධ්‍යාපනයේ ශාස්ත්‍රය අපිට මේ විදියට අඩපණ වෙලා ඉදිරියට ගෙනියන්න බෑ. එතකොට මේ විදියට අඩපණ වෙමින් පවතින්න බෑ. අපි විශ්වාස කරනවා සාමාන්‍යයෙන් රටක පාලනය කරන පාලන තන්ත්‍රය, ඒ රජය අනිවාර්යෙන් මේකට යම්කිසි වැඩපිළිවෙලක් හදන්න ඕනේ. මොකද අවුරුද්දක් විතර කාලයක් මේ වෙනකොට ගත වෙලා තියෙනවා. එතකොට ඒකට නිසි වැඩපිළිවෙලක් මේ වෙනකොටත් හරියට හඳුන්වලා දීලා නැහැ. එතකොට අපිට පේන්න නැහැ මේ වගේ වැඩ පිළිවෙලක් හඳුන්වලා දීලා තියෙනවා කියලා. එතකොට සමහර අවස්ථාවල අපි දැක්කා පාසල් පද්ධති විවෘත කරන්න උත්සාහ කරා, විවෘත කරා. විශ්වවිද්‍යාල පද්ධති විවෘත කරන්න කතා බහක් ගත්තා. ඒ වගේම සමහර පිරිස් විශ්වවිද්‍යාල වලට ගෙන ආවා. ඒ ගෙන ආපු අවස්ථාවෙත් අපි දැක්කා ඒවට නිසි වැඩ පිළිවෙලක්. ඒ විශ්වවිද්‍යාල විවෘත කරන්න, පාසල් විවෘත කරන්න සෞඛ්‍ය ආරක්ෂිත නිසි වැඩ පිළිවෙලක් තිබුණේ නැති නිසා, ඒ වසංගත තත්ත්වය නිසා ඒ ළමයින්ට රෝගී තත්ත්වයන් වලට මේ කොරෝනා රෝගයට ගොදුරු වෙන්න සිද්ධ වුණා. පාසල් ළමයින්ට, විශ්වවිද්‍යාල ළමයින්ටත්, ඇතැම් ළමයින්ට මේ කොරෝනා වසංගත තත්ත්වයට මුහුණ දෙන්න සිද්ධ වුණා. මොකද නිවැරදි සෞඛ්‍ය වැඩ පිළිවෙලක් හදලා තිබ්බේ නැති නිසා. එතකොට දැන් අනිත් පැත්තෙන් ගත්තට පස්සේ මේ වගේ අවස්ථාවක් අරගෙන මේ විශ්වවිද්‍යාල පද්ධතිය ආරම්භ කරනවා කිව්වේ, ඒ වගේම පාසල් පද්ධති විවෘත කරනවා කියලා කතා කරෙත් ඇත්තටම වෙනම දේශපාල වෙනත් දේශපාලනික අරමුණු පදනම් කරගෙන කියලා අපිට හොඳටම පැහැදිලි වුණා. මොකද යාල් මේ රජයන් වලට අවශ්‍ය වුණා එක කාලෙක මේ වසංගත තත්ත්වය සමාජයෙන් දැන් දුරස් වෙලා ගිහිල්ලා තියෙන්නේ, බැහැර වෙලා ගිහිල්ලා තියෙන්නේ. ඒ පදනමේ ඉඳගෙන පාසල් පද්ධති විවෘත කරලා පෙන්නුවා දැන් සාමාන්‍ය තත්ත්වයට තමයි තියෙන්නේ කියලා. ඊට පස්සේ අනිත් පැත්තේ මේ ඉගෙන ගන්න ළමයින්ගේ, දරුවන්ගේ අම්මලා තාත්තලා මේ වැඩපින් වලට ගෙන්න ගන්න, වැඩ කරන ජනතාව මේ වැඩපින් වලට ගෙන්න ගන්න මේ අවස්ථාවක් කරගෙන විශ්වවිද්‍යාල පද්ධති, පාසල් පද්ධති විවෘත කරනවා කියලා එක එක අවස්ථාවල කිව්වා. නමුත් සෞඛ්‍ය ආරක්ෂිත වැඩපිළිවෙලක් ඒ වෙනකොටත් හදලා තිබ්බේ නැහැ. එතකොට මේ කාලය තුළද අපිට හොඳම උදාහරණ තමයි මේ කොරෝනා වසංගත තත්ත්වය තියෙන අතරතුර අපි දැක්කාර උසස් පෙළ විභාගයට ශිෂ්‍යයන්ට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒ උසස් පෙළ විභාගයට ශිෂ්‍යයන්ට මුහුණ දෙන්න සිද්ධ වුණාට පස්සේ එක ආයතනයක අපි දන්නවා එක විභාග මධ්‍යස්ථානයක සාමාන්‍ය ළමයි 100කට ආසන්න වගේ සාමාන්‍ය ප්‍රමාණයක් එක ආයතනයක ඒ විභාගවලට මුහුණ දුන්නා. එතකොට මේ රජයේ විසින් මේ විභාග පවත්වන විභාග මධ්‍යස්ථානයකට සෞඛ්‍ය ආරක්ෂාව සඳහා වෙන් කරපු මුදල තමයි රුපියල් 1000ක් වගේ ඉතා සුළු මුදල. ඉතා සුළු මුදලක් තමයි මේ සෞඛ්‍ය ආරක්ෂාව වීමෙන් වෙනුවෙන් මේ විභාග මධ්‍යස්ථාන වලට වෙන් කර. එතකොට අපිට පැහැදිලි වෙනවා කොයි වගේ අදහසක්ද මේ අධ්‍යාපන ක්ෂේත්‍රය සම්බන්ධව පවතින්නේ කියලා. එතකොට දැන් විශ්වවිද්‍යාල පද්ධති දැන් කාලයක් තිස්සේ වහලා තියෙනවා. එතකොට වහලා සමහර අවස්ථාවල කියනවා විශ්වවිද්‍යාල පද්ධති විවෘත කරනවා කියලා. නමුත් ඒවට අදාළ කිසිම වැඩපිළිවෙලක් අපිට පේන්න නැහැ. එතකොට අපිට කතා කරගන්න පුළුවන් දැන් තියෙනවනේ දැන් සමාජය තුළ දැන් තියෙන කතාවක් නැහැ. දැනට මේ ඔන්ලයින් අධ්‍යාපන ක්‍රමය හඳුන්වලා දීලා තියෙන සමාජයට ඒක තමයි අධ්‍යාපන රටාව කියලා. එතකොට අපි ශිෂ්‍ය ව්‍යාපාරයේ විදිහට, ඒ වගේම ආචාර්යවරුත් සමහර අවස්ථාවලදී මැදිහත් වෙලා කිව්වා මේ ඔන්ලයින් අධ්‍යාපන ක්‍රමය සාර්ථක අධ්‍යාපන ක්‍රමයක් නෙවෙයි කියලා. අපි කියන්නේ මේ වසංගත තත්ත්වයක් ආවට පස්සේ ඒ වසංගත තත්ත්වය අවබෝධ නොකර මේ විශේෂ අවස්ථාවක් කරගෙන අධ්‍යාපනයට යම්කිසි උදව්වක් උපකාරයක් විදිහට ඔන්ලයින් අධ්‍යාපන ක්‍රමේ මාර්ගගත අධ්‍යාපන ක්‍රමය පාවිච්චි කරන එක කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් අධ්‍යාපනයේ ප්‍රධාන මාදිලිය බවට ඔන්ලයින් අධ්‍යාපනය පත් වෙනවා නම් ඒකෙන් අධ්‍යාපනයෙන් වෙන්නේ අධ්‍යාපනයෙන් බහුතරයක් ශිෂ්‍යෝ පිටමං කරන එක. අධ්‍යාපනයෙන් බහුතරයක් ශිෂ්‍යෝ එහෙම අධ්‍යාපන ක්‍රමයක් හැදුවොත් ඒක අධ්‍යාපනයේ ප්‍රධාන මාදිලිය බවට පත් කරොත් අධ්‍යාපනයෙන් බහුතරයක් ශිෂ්‍යෝ පිටමං වෙනවා. ඒ වගේම ළමයින්ගේ පෞරුෂය වර්ධනයට
මේ අධ්‍යාපන රටාව හේතු වෙනවා. ඒ නිසා මේ විදියට ප්‍රධාන අධ්‍යාපන රටාව විදියට ඔන්ලයින් අධ්‍යාපනය කියලා අධ්‍යාපනයේ ඔන්ලයින් අධ්‍යාපනය හඳුන්වලා දීලා අපිට අත පියදාගෙන ඉන්න පුළුවන් කමක් නැහැ. කිසිම ආණ්ඩුවකට එහෙම ඉන්න පුළුවන් කමක් නැහැ. ඒකට අදාළ නිවැරදි වැඩපිළිවෙලක් හැදෙන්න ඕනේ. එතකොට ඒ අතරේ අපි දැක්කා දැන් පෞද්ගලික අධ්‍යාපන ආයතන වල දැන් අර මේ ළඟදී උසස් පෙළ විභාගය පැවැත්වුවා. උසස් පෙළ විභාගය පවත්වලා උසස් පෙළ ප්‍රතිඵල ආවා. ප්‍රතිඵල ආවට පස්සේ අපි දැක්කා ඔය ටීවී මාධ්‍යවල ඒ වගේම ජනමාධ්‍යවල පවා ඒ පෞද්ගලික විශ්වවිද්‍යාලවල ඇඩ් ගියා. පෞද්ගලික විශ්වවිද්‍යාල පිළිබඳව කතා බහ ගියා. ඒවා පිළිබඳව හඳුන්වා දීම් කරා සමාජයට. ඒ හඳුන්වා දීම් කරන අතරම අනිත් පැත්තෙන් මේ ආණ්ඩුව දැන් අපිට මතකයි කොතලාවල පෞද්ගලික විශ්වවිද්‍යාල පනත කොතලාවල පෞද්ගලික විශ්වවිද්‍යාල පනත දැන් 2018 ආපු කොතලාවල පෞද්ගලික විශ්වවිද්‍යාල පනත මේ අවුරුද්දේ මාර්තු මාසේ 20 වෙනිදා 26 වෙනිදා කැබිනට් එකට ගෙනල්ලා කැබිනට් අනුමැතිය ගන්න කතා බහකට අරගෙන තියෙනවා පාර්ලිමේන්තුවේ මේක කතා කරන්න උත්සාහ කරලා තියෙනවා මේ පෞද්ගලික කොතලාවල පෞද්ගලික විශ්වවිද්‍යාල පනත. එතකොට දැන් ඒවා පිළිබඳව කතා කරන්න ඒවා මේ සමාජය තුල සම්මත කරගන්න පෞද්ගලික අධ්‍යාපන රටාව මේ සමාජය තුල සම්මත කරගන්න යම්කිසි උනන්දුවක් මේ ඒකට අදාළ වැඩපිළිවෙලක් හදන්න අපිට පේනවා ආණ්ඩුව වලට තියෙනවා. නමුත් මේ රාජ්‍ය අධ්‍යාපන ශාස්ත්‍රය මේ සමාජයට සමාජය තීරණය කරන සමාජයක අනාගතයක් තීරණය කරන රටක අනාගතයක් තීරණය කරන අධ්‍යාපන ශාස්ත්‍රයේ රාජ්‍ය අධ්‍යාපන ශාස්ත්‍රයට යම්කිසි වැඩපිළිවෙලක් හදාගන්න නිවැරදි වැඩපිළිවෙලක් හදාගන්න මේ වෙනකොටත් ආණ්ඩුව වලට බැරි වෙලා තියෙනවා. මේ මේවට බග කිය යුතු පාලකීන්ට බැරි වෙලා තියෙනවා. මොකද ඒකට හේතුව දැන් අපි මේ තත්ත්වය ආවට පස්සේ අපි ආචාර්යවරුත් එක්ක විශ්වවිද්‍යාල ආචාර්යවරුත් එක්ක අපි සාකච්ඡා ගත්තා කොහොමද මේ විශ්වවිද්‍යාල පද්ධතිය ඉදිරියට ගෙනියන්නේ. අනිත් පැත්තෙන් උපකුලපතිවරුත් එක්ක අපි සාකච්ඡා ගත්තා. ඒ වගේම ආචාර්යවරුත් එක්ක සාකච්ඡා ගත්තා පාසල් පද්ධති කොහොමද මේ තියෙන තත්ත්වයක් එක්ක ඉදිරියට පවත්වාගෙන යන්නේ කියලා. නමුත් ඒ වගේම අධ්‍යාපන වේදීන් එක්ක අපි සාකච්ඡා ගත්තා කතා බහට ලක් කරා මේවා ඉදිරියට අරගෙන යන්න කියලා. එතකොට ඒ වෙනකොට මේ අධ්‍යාපන ශාස්ත්‍රය සම්බන්ධව වග කිය යුතු අධ්‍යාපන ශාස්ත්‍රයේ ඉන්න අධ්‍යාපන අමාත්‍යාංශය ඒ වගේම අධ්‍යාපන ශාස්ත්‍රයේ වග කියන නිලධාරීන් මේ රජේවන් කිසිම දෙයක් මේ ආචාර්යවරුත් එක්කවත් අධ්‍යාපන ප්‍රවේණීන් එක්කවත් කිසිම සාකච්ඡාවක් අරගෙන නැහැ. මේ අධ්‍යාපනය මේ වගේ තත්ත්වයක් මේ වගේ විශේෂ තත්ත්වයක් ආවට පස්සේ මේ වගේ කොරෝනා වසංගත තත්ත්වයක් තියෙනකොට දැන් අධ්‍යාපන ශාස්ත්‍රය අඩපණ වෙලා තියෙනවා. ඒ වගේ තත්ත්වයකදී කොහොමද නිවැරදිව සියලු දෙනාම අධ්‍යාපනයට එකතු කරගන්න පුළුවන් ඇත්ත අධ්‍යාපන ක්‍රමවේදයක් හදාගන්නේ කොහොමද කියලා කිසිම සාකච්ඡාවක් අරගෙන නැහැ. අපි මේ ආචාර්යවරුත් එක්ක සාකච්ඡාවක් ගත්තා. ඒ වෙනකොටත් ඒ සාකච්ඡාව ආණ්ඩුවෙන් මේ වගකියවුතු නිලධාරීන්ගෙන් අරගෙන නැහැ. එතකොට දැන් අපිට තියෙන ප්‍රශ්නේ තමයි අපි විශ්වාස කරනවා මේ වෙනකොට දැන් අවුරුද්දක් පමණ කාලයක් මේ අධ්‍යාපන ශාස්ත්‍රය අඩපණ වෙලා නම් තියෙන්නේ අනිවාර්යයෙන්ම මේ පිළිබඳව සාකච්ඡාවක් ගන්න ඕනේ. මේකට කොහොමද වැඩපිළිවෙලක් හදන්නේ? ඒතොර දැන් සෞඛ්‍යාංශ අනිත් පැත්තෙන් කියනවා දැන් මේක කාලයක් තව කාලයක් තිස්සේ මේ තත්ත්වේ තියෙන්න පුළුවන් කියලා. ඒතොර ඒ වගේ තත්ත්වකදී අපි බලාපොරොත්තු වෙන්න ඕනේ මේ අධ්‍යාපනයේට මේ පිරිසට අධ්‍යාපනය ලබා දෙන්න. මේ අනාගත ඉදිරි අනාගතයේ තමයි මේ දරුවෝ කියන්නේ. ඒ දරුවන්ට අධ්‍යාපනය ලබා දෙන්න යම්කිසි වැඩපිළිවෙලක් තියෙනවා. නමුත් එහෙම කිසිම වැඩපිළිවෙලක් සාකච්ඡා කරලවත් නැහැ අපිට පේන විදිහට. එතකොට අපි ශිෂ්‍ය ව්‍යාපාරයේ විදිහට අපි විශ්වාස කරනවා මෙහෙම සාකච්ඡාවක් අරගෙන නැත්නම් මේ රජයෙන්වත් මේ පිළිබඳව යම්කිසි වැඩපිළිවෙලක් අරගෙන නැත්නම් මේ පිළිබඳව යම්කිසි කතිකාවතක් සමාජය තුළ ගොඩනගන්න නායකත්වය දෙන්න ඕනේ කියලා අපි විශ්වාස කරනවා. එතකොට ඒකත් එක්ක අපි අනිකුත් රටවල්වල මොන විදියටද මේ වගේ තත්ත්වයක් තියදී අධ්‍යාපනය ලබා දෙන්නේ කොහොමද වැඩපිළිවෙලක් හදලා දෙන්නේ කියලා අපි අධ්‍යයනය කරා. ඒ වගේම ආචාර්යවරුත් එක්ක යම් සාකච්ඡාවක් ගත්තා අධ්‍යාපන වේදීන් සමග සාකච්ඡාවක් ගත්තා. ඒ සාකච්ඡාවන් ගත්තු එකත් එක්ක යම්කිසි අපි යෝජනා ටිකක් හදාගෙන තිනවා. ඒ වගේම යම්කිසි වැඩපිළිවෙලක් හදෙන්න ඕනි කියලා සාකච්ඡාව අපි අරගත්තා. අපි සංවිධානයක් විදිහට ඒ වගේම ශිෂ්‍ය ව්‍යාපාරයේ විදිහට අරගත්තා. එතකොට ඒකේ ප්‍රධාන අරමුණක් විදියට මූලික අරමුණක් විදියට අධ්‍යාපනයේ ඇත්ත අධ්‍යාපනය සමාජය තුළට ලබා දෙන්නේ කොහොමද මේක අඩපණ වෙලා තියෙන අධ්‍යාපන ක්‍රමය නිවැරදිව අරගෙන යන්නේ කොහොමද කියන කතිකාවත අපි සමාජය තුළ ගොඩනගා ගන්න ඕනි කියන අරමුණත් එක්ක තමයි අදිනේදී මේ සම්මන්ත්‍රණය මූලික පියවරක් විදියට කරගෙන යන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඉදිරියට මේ සම්මන්ත්‍රණයත් එක්ක මේ පටන් ගන්න
අරමුණ මේ පටන් ගන්න මේ මේ බහින කතිකාවත ඉදිරියට මෙතනින් එහාට ගිහිල්ලා බහුජන සංවිධානත් එක්ක ඒ වගේ මේවට මැදිහත් වෙන සංවිධානත් එක්ක සාකච්ඡා අරගෙන මෙතනින් ඉදිරියට මේකට වැඩපිළිවෙලක් හැදෙන්න ඕනි තැනට කටයුතු කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒකේ ප්‍රධාන අරමුණක් විදිහට තියාගෙන ඒක ප්‍රධාන අරමුණක් විදිහට තියාගෙන අදිනෙදී මූලික පියවරක් විදිහට තමයි අපි මේ සම්මන්ත්‍රණය කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මෙතනින් ඉදිරියට සහෝදරවරු ඉන්නවා, ඒ වගේම ආචාර්යවරු ඉන්නවා. එතකොට ආචාර්යවරු අදහස් දක්වයි, මේකට අදාළව වැඩපිළිවෙලක් පිළිබඳව සාකච්ඡා කරයි, එයාලගේ අදහස් කතා කරයි. එතකොට ඒවත් එක්ක අපි ඉදිරියට මේ සාකච්ඡාව ආරම්භ යමු කියන මතක් කිරීම කරනවා. මේකත් එක්ක සියලු දෙනාටම රැඳී ඉන්න කියන මතක් කිරීමක් කරනවා. අධ්‍යාපනය වසංගතයක් වීමට පෙර යන මාතෘකාව යටතේ අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලය සංවිධානය කරන ලද සම්මන්ත්‍රණයේ අරමුණ පැහැදිලි කිරීමත් සමඟ අපිත් එක්ක එකතු වුණු අන්තර් විශ්වවිද්‍යාලීය භික්ෂු බල මණ්ඩලයේ ඇඳුම්කරු ගල්වැව සිරිධම්ම ස්වාමීන් වහන්සේට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. ඒත් එක්කම සම්මන්ත්‍රණයේ පළමු අදහස් දැක්වීම සඳහා මා දැඩි සහෝදරත්වයෙන් යුතුව ආරාධනා කර සිටිනවා අන්තර් විශ්වවිද්‍යාලීය ශිෂ්‍ය බල මණ්ඩලයේ ඇඳුම්කරු වසන්ත මුදලිගේ සහෝදරයාට. මේ සම්මන්ත්‍රණය සඳහා සම්බන්ධ වෙලා ඉන්න දවසේදී සම්බන්ධ වෙන ආචාර්යතුමනි, ආචාර්යතුමියනි, ඒ වගේම අපගේ Facebook ගිණුම හරහා අපි වහගෙන ඉන්න සහෝදරවරුනි, සහෝදරියනි, හිතවතුනි, අපි මේ සම්මන්ත්‍රණය සංවිධානය කරන මොහොත කියලා කියන්නේ මෙරට අධ්‍යාපන ශාස්ත්‍රයේ වගේම බොහෝ ශාස්ත්‍රවල අර්බුද ගණනාවක් මතුවලා තියෙන මොහොතක්. සෞඛ්‍ය ශාස්ත්‍රයේ ගත්තට පස්සේ දැවැන්ත අර්බුදයක් ඇවිල්ලා වසංගත අවදානම නිසාම මිනිසුන්ට පාරවල් වල මැරෙන්න සිද්ධ වෙලා තියෙන මොහොතක්. ඒ වගේම අනිත් සියලු සාමාන්‍ය මිනිසුන්ගේ දිනදා ජීවිතය දැවැන්ත අර්බුදයකට ගිහිල්ලා හරියට කෑමට ගන්න ආහාර වේලක් හොයාගන්න බැරුව ඉන්න මොහොතක තමයි අද දවසේදී අධ්‍යාපනීය වසංගතයක් වීමට පෙර කියන මෙන්න මේ සම්මන්ත්‍රණය අන්තර් විශ්වවිද්‍යාලීය ශිෂ්‍ය බල මණ්ඩල විදිහට අපි සංවිධානය කරන්නේ. ඒතර අපි දන්නවා වසංගතයේ ගිය අවුරුද්දේ ලංකාවට ව්‍යාප්ත වෙන පළවෙනි මොහොතේ ඉඳලා මේ වෙනකල් අධ්‍යාපන පද්ධතිය ඇතුළේ, අධ්‍යාපන ශාස්ත්‍රය ඇතුළේ දැවැන්ත කඩාවැටීමක්, දැවැන්ත බිඳවැටීමක් අපිට දකින්න පුළුවන්. ඒතර ඒක දැන් කලින් කතා කරපු ස්වාමින් වහන්සේ වගේම සහෝදරයත් යම් අදහස් දැක්වීමකින් එකතු කරා. ගිය අවුරුද්දේ මාර්තු මාසේ තමයි වසංගතයේ ලංකාවට එන්නේ. ත්‍රේ වසංගතේ ලංකාවට ආව වෙලාවෙ ඉඳලා පාසල් ශාස්ත්‍රයේ ලක්ෂ 45ක් විතර ඉන්න පාසල් ශාස්ත්‍රයේ ශිෂ්‍යයන්ටත් එතනින් එහාට කියලා ලක්ෂ 2කට ආසන්න වින්න උසස් අධ්‍යාපන ශාස්ත්‍රයේ ඉන්න විශ්වවිද්‍යාල ආදී වෙනත් උසස් අධ්‍යාපන ශාස්ත්‍රයේ ඉන්න ශිෂ්‍යයන්ටත් තමන්ගේ අධ්‍යාපන ක්‍රමවේදයන් පීඩාවක් බවට පත් වෙන තැනටම අධ්‍යාපන ක්‍රමවේද කියන එක පත් වෙලා තියෙනවා. එතකොට දැන් මේ වසංගතේ ඇවිල්ලා අධ්‍යාපන ශාස්ත්‍රයට මේ ප්‍රශ්නේ එන මොහොතේ ඉඳලාම සෞඛ්‍ය ආරක්ෂිත වැඩපිළිවෙලක් තිබුණේ ආණ්ඩුවට කොහොමද අධ්‍යාපන ක්‍රමවේදයන් පවත්වාගෙන යන්නේ කියන එකට අදාළ වැඩපිළිවෙලක් තිබුණේ නැහැ. ඒතර ඒකට කැපී පෙනෙන හොඳම උදාහරණේ තමයි වසංගතය ආරම්භ වෙන පළවෙනි මොහොතේ සියලු පාසල් ටික සියලු විශ්වවිද්‍යාල වහන. ඊට පස්සේ වසංගතයේ යම් ප්‍රමාණයකින් අඩු වෙගෙන යනකොට පුළුවන් නම් විශ්වවිද්‍යාල හරි පාසල් හරි අරිනවා කියලා එහෙම සැලසුම්ක තමයි ආණ්ඩුව ඉති. ඊට පස්සේ පාසල් ප්‍රමාණයක් ඇරියන් නැවත වසංගතයේ තියෙන බැල්ලාව නැවත සේරම ටික වහලා දැම්මා. නැවත වටේකින් ඒ ටික ආරම්භ කරාට පස්සේ දෙවන රැල්ලාවට පස්සේ දැන් ආයෙ මේ ටික වහලා තියෙනවා. එතකොට අපිට මේකෙන් කැපිපෙන ප්‍රධාන ප්‍රශ්නය තමයි ආණ්ඩුව ඉන්න ස්ථාවරය තමයි කවදා හරි දවසක වසංගතය පාලනය වෙන දවසක පාසල් අරින්න. කවදා හරි මේක පාලනය වෙන දවසක විශ්වවිද්‍යාලය යථා තත්ත්වයට පත් කරන්න කියන ප්‍රතිපත්තියක ආණ්ඩුව ඉන්නවා කියලා අපිට ඉතාම පැහැදිලිව පේනවා. හැබැයි අපිට තියෙන ප්‍රශ්නේ තමයි මෙන්න මේ නිසා අධ්‍යාපනයේ ශිෂ්‍යෝ පිටමං වෙලා, උසස් අධ්‍යාපනයේ ශිෂ්‍යෝ පිටමං වෙලා, පාසල් අධ්‍යාපනයේ ශිෂ්‍යෝ පිටමං වෙලා සම්පූර්ණ සියල්ල ගමන් කරලා තියෙනවා මාර්ගගත ක්‍රමවේද වලින් ඉගෙන ගැනීම කියන තැනට. මාර්ගගත ක්‍රමවේද වලින් ඉගෙන ගැනීම කියන අන්තයට තල්ලු වෙලා තියෙනවා. ඉතින් අපිට මේකේ තියෙන ප්‍රශ්නේ තමයි විකල්පයක් ලෙස මාර්ගගත ක්‍රමවේද භාවිතා කළ හැකි වුවත් මේ මොහොතේ සමාජය ඇතුලේ, ලාංකීය සමාජය ඇතුලේ අනිවාර්ය සහ එකම ඉගෙන ගැනීම ක්‍රමවේදේ බවට මේ මාර්ගගත ක්‍රමවේදේ පත් වෙලා තියෙනවා. ඒත් අපි මේකේ දකින්න ගැටලුව තමයි අපි දන්නවා රටේ අන්තර්ජාල පහසුකම් පාවිච්චි කරන පිරිස්වල ස්වභාවය ගත්තම අපි දන්නවා ඒක කොච්චරක්ද කියලා. පරිගණක සාක්ෂරතාවය සම්බන්ධ දැනුම කොච්චරකට කී දෙනෙක්ද තියෙන්නේ කියලා අපි හැමෝටම හොඳම අදහසක් තියෙනවා.
එවැගේම සමහර දිස්ත්‍රික් වල ගත්තට පස්සේ මොනරාගල වෙන්න පුළුවන් හම්බන්තොට වෙන්න පුළුවන් එතනින් එහාට ගිහිල්ලා සමහර දිස්ත්‍රික් වල ගත්තම දිස්ත්‍රික් වශයෙන්ම සමහරකට අන්තර්ජාල පහසුකම් නැහැ ආවරණ කලාප නැහැ ඒතර අන්න එහෙම තියෙන තත්වයක් ඇතුලේ තමයි ලංකාව ඇතුලේ අනිවාර්ය ඉගැන්වීම් ක්‍රමවේදේ බවට පත් වෙලා තියෙන්නේ මාර්ගගත අධ්‍යාපන ක්‍රමවේදේ ඒ නිසා අපි මේකේ දැවැන්ත ගැටලු ප්‍රමාණයක් දක්ිනවා ඉතින් ඔන්න ඕකත් එක්ක අපි හිතුවා මෙන්න මේක සම්බන්ධව වඩා ඵලදායී සාකච්ඡාවක් අරගෙන ඉදිරියේදී යම් ධනාත්මක සාකච්ඡාවක් එක්ක නැවත මේ අධ්‍යාපන පද්ධතිය කොහොමද ප්‍රතිස්ථාපනය කරන්න කියන සාකච්ඡාව ගැනීමේ වගකීම අපි මත තියෙනවා කියලා අපි විශ්වාස කරනවා එතකොට දැන් මෙන්න මේ සාකච්ඡාවට ප්‍රවේශයක් මේ විදිහට ගනි දැන් අපිට අනිත් පැත්තෙන් සාකච්ඡාවට ගන්න තියෙන කාරණේ තමයි දැන් කෙනෙක්ට කියන්න පුළුවන් දැන් තාක්ෂණයට එකඟ නැති නිසා තාක්ෂණය පාවිච්චි කරන්න දන්නේ නැති නිසා මෙන්න මේ ක්‍රමවේදයන් වලට අපි එකඟ වෙන්නේ නැහැ කියලා. හැබැයි තියෙන ප්‍රශ්නේ තමයි අපි අහන සරල ප්‍රශ්නයක්. අධ්‍යාපනය කියලා කියන්නේ මොකක්ද? ඉතින් අපි විශ්වාස කරන විදිහට අපි දන්න විදිහට අධ්‍යාපනය කියලා කියන්නේ එක සමාජයක තියෙන දැනුම ඊළඟ සමාජයට ලබා දීමේ ක්‍රමවේදය. නැත්නම් ඊළඟ කණ්ඩායමකට පාර්ශවයකට ලබා දීමේ ක්‍රමවේදය. ඒතර මේ දැනුම ලබා දෙද්දී ඒකේ ලබා දෙන්නේ මොකක් හරි පොතක ලියලා තියෙන දේවල් පමණක් විතරක් නෙමෙයි. ඒතර අර එක අධ්‍යාපනය සම්බන්ධව නිර්වචනය කරපු ප්‍රසිද්ධ නිර්වචනයක තියෙනවා අධ්‍යාපනය කියලා කියන්නේ ඉගෙනීම ඉගැන්වීම ඇගෙයීම රසවිඳීම ආදී පුහුණු ආදී සියල්ල කියලා. අධ්‍යාපනය කියලානේ ඉගෙනීම ඉගැන්වීම රසවිඳීම ඒ ආදී සියල්ල තමයි අධ්‍යාපනය කියලා කියන්නේ. හැබැයි දැන් මේ රටේ අධ්‍යාපන ක්‍රමවේදයේ තල්ලු වෙලා තියෙන මාර්ගගත ක්‍රමවේදයේ නිසා ඒ ක්‍රමවේදයන් වලට නිසා ශිෂ්‍යයන්ට සිද්ධ වෙලා තියෙනවා පරිගණකයක් ඉස්සරහට ඇවිල්ලා එහෙම නැත්නම් දුරකථනයක් ඉස්සරහට ඇවිල්ලා තමන්ගේ අධ්‍යාපන කටයුතු කරගන්න. ඒතර පාසල් ශිෂ්‍යයන්ටත් ඒක එහෙම තමයි. පාසල් වල ගුරුවරුන්ටත් ඒක එහෙම තමයි. විශ්වවිද්‍යාල වල ආචාර්යවරුන්ටත් ඒක එහෙම තමයි. ඔන්නඔහොම තැනකට මේක තල්ලු වෙලා තියෙනවා. ඒතර අපි හිතනවා දැන් අධ්‍යාපනයේ තිබිය යුතු මූලික ගුණාංග ටිකවත් ඒකෙන් ආරක්ෂා වෙන්නේ නැහැ. දැන් අපි හිතනවා අධ්‍යාපනයේ තුල සමබර පෞරුෂයක් තියෙන ශිෂ්‍යයෙක් නිර්මාණය කරනවා. ඒතර ඒ වගේම ශිෂ්‍යයා දැන් අපි දන්නවා මේ තියෙන අධ්‍යාපන ක්‍රමය ඇතුලේ කරන්නේ මේ ක්‍රමයේ පවත්වාගෙන යෑම සඳහා වූ ශ්‍රමිකයා නිර්මාණය කරන එක තමයි. හැබැයි යම් මට්ටමකට හරි ශිෂ්‍යයාට අදාළ යම් සමබර පෞරුෂයක් හදන්න මේක යම් තියෙන ගුණාත්මක ලක්ෂණයන් ටිකක් තියෙනවා. ඒ ඔක්කොම පැත්තක දාලා තමයි මේ මාර්ගගත ක්‍රමවේදයන් ඔස්සේ මේ සියල්ල සිද්ධ වෙන්නේ. දැන් අපි හිතමු පාසලකට ශිෂ්‍යයෙක් යන්න අදාළ තත්ත්වය හැදුනට පස්සේ උදේම නැගිටින්න ඕන. උදේම අවදි වෙන්න ඕන. අවදි වෙලා ලෑස්ති වෙලා පාසලට යන්න ඕන. පාසල ගියාට පස්සේ උට සිද්ධ වෙනවා පාසලේ ඉන්න සියලු ශිෂ්‍යයොත් එක්ක සමාජානුයෝජනය වෙන්න. ඒතර ඒ පාසල ඇතුළේ ඉන්නවා විවිධ කණ්ඩායම් වල ශිෂ්‍යයෝ ඉන්නවා. ඔවුන් එක්ක ජීවත් වීමේ කලාව උට ඉගෙන ගන්න. ක්‍රීඩා කරන්න යන්න වෙනවා. ක්‍රියාශීලීව වැඩ කරන්න වෙනවා. ඊට පස්සේ එතනින් එහාට ගිහිල්ලා අපි හිතමු කරන ක්‍රීඩාවක් ඇතුළේ පරාජය වුණාට පස්සේ පරාජය දරා ගන්න සිද්ධ වෙනවා. ඒතර මෙන්න මෙහෙම කියන මේ සියල්ල කුරු කරන්න අධ්‍යාපන ක්‍රමය ඇතුලේ පාසල් අධ්‍යාපන ඇතුලේ දේවල් ක්‍රමවේද හදලා තියෙනවා සාමාන්‍ය විදිහට. ඒතර විශ්වවිද්‍යාලවලත් විශ්වවිද්‍යාලවලට එන්න නැත්නම් උසස් අධ්‍යාපනය සඳහා ශිෂ්‍යෙක් ආවට පස්සේ ඔවුන් ආවට පස්සේ ඒ ඇවිල්ලා කරන කලා වැඩ තියෙනවා. යම් දේශපාලන වැඩ කටයුතු තියෙනවා. ඊට පස්සේ සංවාද තියෙනවා. එතනින් එහාට ගිහිල්ලා නිර්මාණාත්මක වැඩ කටයුතු තියෙනවා. සාමූහිකත්වයේ සම්බන්ධ ක්‍රියාකාරකම් තියෙනවා. මෙන්න මේ සියල්ල මේ වෙලාවේ අඩපණ වෙලා අධ්‍යාපනය කියන එක පරිගණකයක් ඉදිරි පිට ඉඳලා කරන තැනකට පත් වෙලා තියෙනවා. ඒතර දැන් මේකේ ආණ්ඩුවේ ප්‍රවේශය තියෙන්නේ ආණ්ඩුව මේ වෙලාවේ මැදිහත් වෙමින් ඉන්නේ කොහොම හරි විෂය නිර්දේශ ආවරණය කර ගැනීම කියන තැනට. ඉතින් අපි හිතනවා අධ්‍යාපනය කියලා කියන්නේ විෂය නිර්දේශ ආවරණය කිරීම හෝ විභාග සමත් කිරීම විතරක් නෙමෙයි. හැබැයි අපිට තියෙන ප්‍රශ්නේ තමයි මේක මේ සම්බන්ධව සාකච්ඡාවක් අරගෙන වඩා වැඩදායි ක්‍රමවත් වැඩපිළිවෙලක් හදන්න කිසිදු පාර්ශවයක් තාම මේ වෙලාවේ මේකට අත ගහලා නැහැ. අධ්‍යාපන සම්බන්ධ වගකිව යුතු පාර්ශවයන් මේක සම්බන්ධව කිසිදු මැදිහත් වීමක් වෙලා නැහැ. දැන් උදාහරණයක් විදිහට දැන් මම අර මුලිනුත් අවධාරණය කරා ආණ්ඩුව හිතන් ඉන්නේ කවදා හරි දවසක කොවිඩ් පාලනය වෙන දවසක පාසල් විවෘත කරන්න. කවදා හරි දවසක උසස් අධ්‍යාපන ආයතන විවෘත කරන්න කියලා. අපි හිතනවා ඒක ඉතාම අසාර්ථක ක්‍රමවේදයක්. මේ නිසා මෙන්න මේ මාර්ගගත අධ්‍යාපන ක්‍රමවේද නිසා ශිෂ්‍යයන්ට ඇවිල්ලා තියෙනවා දැවැන්ත සෞඛ්‍ය ආරක්ෂිත ඒ කියන්නේ සෞඛ්‍ය සම්බන්ධ ප්‍රශ්න ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. පරිගණකයක ඉදිරිපිට ඒ වගේම මොකක් හරි මෙන්න මෙහෙම තියෙන දුරකථනයක් ඉදිරිපිට ඉන්න පටන් ගත්තට පස්සේ ඔවුන්ට අදාළ ඇවිල්ලා තියෙන ශ්‍රවණාබාධ ඇවිල්ලා තියෙනවා. දැන් අද මම දැක්ක පුවත්පතක අද පුවත්පතකත් ඒක මේ රිජ්වියාර්යා ළමාරෝහලේ ළමාරෝග සම්බන්ධ විශේෂඥවරයා කියනවා පරිගණකයක් ඉදිරිපිට දිගින් දිගට ශිෂ්‍යයන්ට ඉන්න සිද්ධ වුණාට පස්සේ උණු ආබාධ සම්බන්ධව ඉදිරිපත් කළා කියලා.
අධ්‍යාපන මනෝවිශ්ලේෂකයෝ මේ සම්බන්ධව ඉදිරිපත් කළ තියෙනවා මේ වගේ තියෙන ගැටලු සම්බන්ධව. ඒතර මෙන්න මෙහෙම ගත්තට පස්සේ අපි හිතනවා මෙන්න මේ කෝකටත් අයිලයේ මාර්ගගත ක්‍රමවේදයේ කියන තැනෙන් එහාට ගිහිල්ලා අපි සාකච්ඡාවක් ගත යුතුයි. අධ්‍යාපනීය වසංගතයක් වෙන්න කලින් අධ්‍යාපනීය වසංගතයක් වෙන්න අපි නම් දැනටමත් මේක යම් මට්ටමකට වෙලා තියෙනවා. අධ්‍යාපනීය වසංගතයක් වීමට කලින් මෙන්න මේ යම් වැඩපිළිවෙලක් හදන්න ඕනේ කියන සාකච්ඡාව අපේ පැත්තෙන් අපි ප්‍රවේශයක් විදිහට ගන්නවා. ඒතර අපිට තියෙන ප්‍රශ්නේ තමයි මේ වෙනකල් පාසල් වලටවත් ඒ වගේම විශ්වවිද්‍යාල උසස් අධ්‍යාපන ආදී කිසිත් ක්ෂේත්‍රයකට වසංගත තත්ත්වයේ සලකලා නැවත යථා තත්ත්වයට පත් කරන්න අමතර ප්‍රතිපාදනය වෙන් කරලා නැහැ. ඒ වගේම අපි හිතමු දැන් විශ්වවිද්‍යාල විවෘත කිරීමට අදාළව ශිෂ්‍යයන්ට කොවිඩ් එන්නත ලබා දෙන්න බැරියි. ඉතින් අපිට තියෙන සරල ප්‍රශ්නයක්. ඒතර එන්නත ලබා දෙන්න අතර වැඩපිළිවෙලක් නැහැ. ඊට පස්සේ පාසල් ආරම්භ කරනවා නම් ඒ ආරම්භ කරන පාසල් වල ඒ ආරම්භ කරන පාසල් වලට මොකද්ද ශිෂ්‍යෝ ගෙන්නන්නේ කොහොමද ගෙන්නලා තියන්නේ කොහොමද ගෙන්නන්න අදාළ වැඩපිළිවෙල මොකද්ද කියලා කිසිදු සාකච්ඡාවක් නැතුව යන්නේ. ඒතර විශ්වවිද්‍යාල වල පහසුකම් පුළුල් කරන්නේ නේවාසිකාගාර පහසුකම් පුළුල් කරන්නේ. ඒතර ගේන ශිෂ්‍යෝ ගෙනාවොත් නිරෝධායන වැඩපිළිවෙල හදන්න කියලා ඒව දාලා කිසිදු සාකච්ඡාවක් නැතුව යන්නේ. එතකොට මෙන්න මේ තියෙන කාරණා එක්ක අපි මූලික වශයෙන් අපි මතක් කරනවා අධ්‍යාපනය කියලා කියන්නේ විභාග සමත් කිරීම විතරක් නෙමෙයි. ඒ වගේම අධ්‍යාපනය කියලා කියන්නේ විෂය නිර්දේශ ආවරණය කිරීම විතරක් නෙමෙයි අධ්‍යාපනය සම්බන්ධව පුළුල් සාකච්ඡාවක් පුළුල් දැක්මක් මේ ප්‍රශ්න විසඳීමේදී පුළුල් දැක්මක් සහිතව අප මැදිහත් විය යුතුයි. ඒතර ඒ නිසා මූලික වශයෙන් සෞඛ්‍ය ආරක්ෂාව තහවුරු කරපු අධ්‍යාපනය සහ අධ්‍යාපන ක්‍රමවේද පවත්වාගෙන යාම සඳහා සෞඛ්‍ය ආරක්ෂිත වැඩපිළිවෙළ හදන එක සම්බන්ධ සාකච්ඡාවන් ආරම්භ විය යුතුව තිබෙනවා. ඒ වගේම විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ට ඒ වගේම පාසල් වල ඉන්න ගුරුවරුන්ට අනාදින සේවකයන්ට විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ට කොවිඩ් එන්නත් ලබා දීම සම්බන්ධව දැවැන්ත ඒ කියන්නේ ඒ පිළිබඳව නිශ්චිත වැඩපිළිවෙළ ආරම්භ කර යුතුව තියෙනවා. ඒ වගේම පාසල් අධ්‍යාපනය සඳහා ප්‍රවේශ මාධ්‍යයන් පුළුල් කරන්නේ කොහොමද කියන සාකච්ඡාව අප ගත යුතුව තිබෙනවා. ඒ වගේම රූපවාහිනිය වගේ මාධ්‍යයක් දැනටමත් පාවිච්චි කරනවා ඒ කියන්නේ ක්‍රමවත් නැති විදිහට පාවිච්චි කරත් රූපවාහිනිය වගේ මාධ්‍යයක් කොහොමද පාසල් අධ්‍යාපනය සඳහා වඩා ඵලදායී විදිහට ක්‍රමවත් විදිහට පාවිච්චි කරන්නේ කියන සාකච්ඡාව ගත යුතුව තිබෙනවා. ඒ වගේම ප්‍රාදේශීය මූලික ඒකක කේන්ද්‍ර කරගෙන අධ්‍යාපන කටයුතු කොහොමද පාසල් මට්ටමින් කරන්න ඕන කියන සාකච්ඡාව සම්බන්ධව දෙවැන්ත සාකච්ඡාවක් ගත යුතුව තියෙනවා. ඒ නිසා අපි හිතනවා අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ විදිහට මෙන්න මේ සාකච්ඡාව ගැනීම තුළ වඩා පුළුල් අර්ථයක අපි විශ්වාස කරන අධ්‍යාපන අයිතිය ඊළඟ සමාජයට ආරක්ෂා කරන්න වගේ මේ මොහොතේ මාර්ගගත අධ්‍යාපන ක්‍රමය නිසා උයකිලා යන අධ්‍යාපනයේ ඇත්ත පරමාදර්ශ නැවත අධ්‍යාපනයේදී ගේන වඩා සෞඛ්‍ය ආරක්ෂිත වැඩපිළිවෙලක් උදෙසා වූ සාකච්ඡාවක් අපි හදා ගන්න ඕනේ. ඒ නිසා මූලික වටේ අදහස් දැක්වීමක් විදිහට අපි මෙන්න මෙහෙම ඉදිරිපත් කිරීම ප්‍රමාණයක් කරනවා. ඒ වගේම ඊළඟ වටේදී කොහොමද මේ යෝජනා අපිට තියෙන යෝජනා මොනවද ඒ වගේම ඒවා වඩා සාර්ථක කර ගැනීම සඳහා වූ කළ යුතු කළ හැකිව තියෙන මැදිහත් වීම සම්බන්ධව යම් අදහසක් ගොඩනගා ගමු. ස්තුතියි සහෝදරයා ඔබට. මීළඟට සම්මන්ත්‍රණයේ අදහස් දැක්වීම සඳහා මා ආරාධනා කර සිටිනවා පෙරදෙනිය විශ්වවිද්‍යාලයේ මහාචාර්ය ශාමලා කුමාර් මහත්මියට. ගොඩක් ස්තුතියි මේ අවස්ථාව ලබා දුන්නට. මම සිංහලනුයි ඉංග්‍රීසියනුයි කලව මේ කතා කරන්න. ඔන්ලයින් අධ්‍යාපනය ගැන කතා කරනකොට මං හිතන්නේ එක දෙයක් පැහැදිලි. ඔන්ලයින් ඔන්ලයින් කියන්නේ මාධ්‍යයක් පමණයි. ඒක මේ සමස්ත අධ්‍යාපනය ගැන කියන මේ තේරුමක් අදහසක් දෙන දෙයක් නෙමෙයි. ඒ හැබැයි අපේ මේ රජය දැන් කලින් කතා කියපු විදිහට ඔන්ලයින් අධ්‍යාපනය සම්බන්ධ විතරයි ප්‍රපෝසල්ස් දීලා තියෙන්නේ. ඒක තමයි පොලිසි එක වෙලා තියෙන්නේ. හැබැයි දැන් මම ඒක ගැන පොඩ්ඩක් ඉස්කෝලයි පාසල් ගැනයි විශ්වවිද්‍යාලය ගැනයි වෙන වෙනම කතා කරනවා. ඉස්කෝලේ අධ්‍යාපනය ගැන කතා කරොත් අපි අධ්‍යාපනයෙන් බලාපොරොත්තු වෙනවා ඉගැන්වීමත් එක්කම ඒකට අමතරව පාසල් වලින් වෙනත් සර්විසස් ලබා දෙනවා ළමයින්ට. උදාහරණයක් හැටියට ඒ ළමයින්ගේ මනෝ සෞඛ්‍ය
ගැන බල බලන බලනවා සහ බැලිය හැකි ඒ වගේම දැන් අර ආහාර වේල් සපයන එකත් වුණා යම් කිසි කලින් දැන් ඒක වෙන්නේ නැහැ මම දන්න විදිහට අනික පෞල් වල යම් කිසි ප්‍රශ්න තියෙනවා නම් ඒවා ගැනත් පොඩ්ඩක් බලලා විමසිලිමත්ව බලලා ඒවටත් සමහර වෙලාවට උදව් සපෝට් එක එහෙම දීලා තියෙනවා ඒ ඒ වගේ පාසල් අධ්‍යාපනයෙන් ඉගෙනීමට අමතරව වෙනත් ඒවත් වෙනවා අනේ ඒ ටික ගැන දැන් මේ ඔන්ලයින් අධ්‍යාපනයේ කිසිම විසඳුමක් දීලා නැහැ රජයක් හැටියට දැන් තියෙන පොලිසි එකේ ඒව ගැන ඇත්තට බලලත් නැහැ ඒ වගේම මේ ටීචර්ස්ලට ගුරුවරුන්ට උගන් මේ ඔන්ලයින් එඩියුකේෂන් කියවම ඒකට අදාළ ට්‍රේනින් අවශ්‍යයි ඒ වගේම ඒවට අදාළ සම්පත් අවශ්‍යයි කනෙක්ටිවිටි ඕනේ ඒත් ඒවා දීලත් නැහැ ඒ කියන්නේ ටීචර්ස්ලට සාමාන්‍යයෙන් තමන්ගේ සම්පත් භාවිතා කරලා තමයි මේවා කරන්න කියලා වෙලා තියෙන්නේ ඒකට අමතරව පාස විශේෂයෙන්ම පාසල් අධ්‍යාපනය ගත්තාම මෙතන ලොකු සමාජ විසමතා තියනවා කියලා කලිනුත් කිව්වා. ඒකට දැන් පුළුවන් ළමයින්ට ප්‍රයිවට් ටියුෂන් පාවිච්චි කරලා තමන්ගේ ලැප්ටොප්ස් පාවිච්චි කරලා යම් කිසි විදියකට අධ්‍යාපනය කරගෙන යන්න පුළුවන් වෙලා තියෙනවා. ඒකට අමතර ඒ වෙලාවෙම සමහර ළමයින්ට ඒකට අවශ්‍ය කනෙක්ටිවිටි එක නැහැ. ඒක ඉක්විප්පන් නැහැ සමහර වෙලාවට ළමයි තුන් දෙනෙක් ඉන්නවා නම් ඒ තුන් දෙනාටම තියෙන්නේ එකම ස්මාර්ට් ෆෝන් එකයි ස්මාර්ට් ෆෝන් එකෙන් ඕක කරන්න පුළුවන්ද කියලා දන්නේ නැහැ සමහර ඉස්කෝලවල මට ආරංචි ඒ ළමයින්ට මේ ස්මාර්ට් ෆෝන් එක ගන්න සමහර වෙලාවට බඩගින්නේ ඉඳලා ඒවා අරන් දීලා තියෙනවා ඒ වගේ ප්‍රශ්න තියෙන ෆැමිලිස් තියෙනවා හැබැයි ඒ සමාජ විෂමතා කිව්වහම මේ ඔය කනෙක්ටිවිටි ටෙක්නොලොජි විතරක් නෙමෙයි ඒ ළමයින්ට දැන් අධ්‍යාපනය ලබා ගන්නවා නම් ඒ ඒකට සුදුසු වාතාවරණයක් තියෙන්න ඕන උදාහරණයක් හැටියට ඒ ළමයින්ට කන්න නැත්තම් ඒ ගෙදර දැන් කොවිඩ් වසංගතයේ ඉඳලා ලෝක පුරාම දැකලා තියෙන එක තමයි පවුල් වල මේ වයලන්ස් වැඩි වෙලා තියෙනවා ඩොමෙස්ටික් වයලන්ස් වැඩි වෙලා තියෙනවා අන්න ඒ වගේ ප්‍රශ්න තියෙනවා ඔය පවුල් වල ඒවා ඉග්නෝ කරන්න බෑ ඒවා ගැනත් බලන්න ඕන මොකද අධ්‍යාපනය කියන්නේ නිකන් පාවෙන දෙයක් නෙමෙයි අපේ සමාජයේ තියෙන අනිත් කොටස් එක්ක ගාක් සමීපව එකතු වෙලා තියෙන්නේ. එතකොට ඒක ගැන විතරක් බලලා බෑ. ඔය ළමයින්ට තියෙන අනිත් ප්‍රශ්න පවුල් වල තියෙන වෙන ප්‍රශ්නත් එක්ක සමස්තයක් හැටියට තමයි අධ්‍යාපනය ගැන බලන්නේ. දැන් ඔන්ලයින් අධ්‍යාපනය ප්‍රතිපත්තියක් හැටියට ගන්න එක මං හිතන්නේ ඇහෙනවද මං කියන එක ප්‍රතිපත්තියක් හැටියට ගත්තොත් ඒකේ ප්‍රශ්නයක් තියෙනවා මොකද අපිට අපේ අධ්‍යාපන පොලිසි එක වෙලා තියෙන 1940 ගණන් වල ඉඳලා අධ්‍යාපනයක් ලබා දෙන්න. ඒ කියන්නේ අධ්‍යාපනයෙන් අපේ තියෙන සමාජ විසමතා නැති කරන එක තමයි අරමුණු දෙකෙන් එකක්. ඒ දෙකෙන් එක ගැන ඉග්නෝ කරන එක ගැන පොඩ්ඩක්වත් සලකන්නේ නැති ප්‍රතිපත්තිය ලබා දීමෙන් අපි අපේ අධ්‍යාපනයේ තියෙන නිකන් බේසික් ෆවුන්ඩේෂන් එක එරෙහිව තමයි ඒ වැඩ කරන්නේ. ඒකින්ද එතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා ඒක අපිට ඇක්සෙප්ට් කරන්න බැහැ මන්නම් කියන්නේ. තුන්වෙනිය ඒකින්ද මෙතන මේ කනෙක්ටිවිටි උයි ටෙක්නොලොජි වල ප්‍රශ්නයක් නෙමෙයි මේක ඊට වඩා ගැඹුරු ප්‍රශ්නයක් විසමදා ගැන කතා කරනකොට අධ්‍යාපනය සම්බන්ධ. අනිත් එක තමයි මං හිතන්නේ IUSF එකනොත් කියලා තිබ්බා
මේ අවුරුද්දේ ගිය අවුරුද්දේ අධ්‍යාපනයට ඇලොකේට් කරලා තියෙන ප්‍රතිපාදන අඩු කරලා තියෙනවා කියලා මම හිතන්නේ බිලියන 42කින් අඩු වෙලා තියෙනවා කියලා කියලා තිබ්බා. මම දන්නවා අපේ ගමේ ඉස්කෝලේ වුණත් 2019 ඉඳලා 2020 වෙනකොට තුනෙන් එකකට අඩු වෙලා තිබ්බා. ඒගොල්ලෝ බජට් එක අවුරුද්දට දෙන ගාණ තුනෙන් එකකින් අඩු වෙලා. ඒ කියන්නේ 60,000 දීලා තියෙනවා මේ 2020 වෙනකොට 20,000 මේ අවුරුද්දේ තාම ලැබිලා නැහැ. එතකොට ඒත් හැබැයි අපි ඒ ඉස්කෝල වලින් බලාපොරොත්තු වෙන ලොකු දෙයක්. ඒක කරගන්නේ කොහොමද කියන එක ලොකු ප්‍රශ්නයක්. අනික ඔය අඩු ඔය ප්‍රතිපාදන අඩු කිරීමේ වැඩිපුරම මේකෙන් බලපාන්නේ පොඩි පාසල්. මොකද ඔය ප්‍රොවින්සල් මට්ටමෙන් තියෙන පාසල් මොකද ඒවයි අර ඕල් බොයිස් නෙට්වර්ක්ස් නැත්නම් ඕල් ගර්ල් නෙට්වර්ක්ස් වලින් මුදල් ලබා ගන්න හැකියාවක් ඒවට නැහැ. ඉතින් ඒවයි ඒ පාසල් වල තමයි ඔය විශේෂයෙන්ම මේ දවස්වල තෙරපිලා ඉන්න ළමයි ඉන්නේ. ඒක හින්දා මේක ලොකු ප්‍රශ්නයක්. අධ්‍යාපනය ගැන කතා කරනකොට ෆන්ඩින් ගැන කතා කරනවා. අනිත් එක මුලින් කිව්වා වගේ අධ්‍යාපන විභාග ගැනවත් සර්ටිෆිකේට් ලබා ගන්න එකවත් නෙමෙයි මං හිතන්නේ. අධ්‍යාපනය කියන්නේ අපේ මං හිතන්නේ වැදගත්ම දේ අපේ අවට වෙන දේවල් තේරුම් ගැඹුරු විදියකට වෙනත් විදියකට අනිත් අයට පේන විදියට වටහා ගන්න ක්‍රමය. ඒක තමයි අපි මං හිතන්නේ විශේෂයෙන් අධ්‍යාපනයෙන් බලාපොරොත්තු වෙන්නේ. අනිත් එක දැන් මං කිව්වා මේ අපේ දැන් තියෙන අධ්‍යාපන පොලිසි එකේ දෙකක් තිබ්බා කියලා ප්‍රතිපත්ති. එකක් තමයි අර මේ අධ්‍යාපනය මේ තුලින් අපි අතර තියෙන විෂමතා නැති කරන එකයි. දෙවැනි එක තමයි අපිට හරියන අපේ අපිට තේරුමක් ඇති අධ්‍යාපනයක් ලබා දෙන එක. ඒ කාලේ නිකන් ක්වොලිටි අධ්‍යාපනයක් කියන්නේ බ්‍රිතාන්‍යයෙන් ලැබිච්ච අධ්‍යාපනයක්. ඒතකොට ඒ කාලේ තිබ්බ එක තමයි අපේ ගමට හරියන අපේ ජීවිතවල වලට හරියන අධ්‍යාපනයක් තමයි ලබා දෙන්න ඕනේ කියලා. දැන් මට තේරිලා තියෙන්නේ විශ්වවිද්‍යාලය උගන්නන එකයි ඉස්කෝල දැන් මගේ පුතාගේ ඉගෙන ගන්න එකයි දෙකම බැලුවාම අපි අධ්‍යාපනය කියලා උගන්නන්නේ අර හැමදාම උගන්නන දෙයමයි. හැබැයි අපේ ලෝකය හොඳටම වෙනස් වෙලා. ඒක කොහොමද ඒක ඇඩ්‍රස් කරන්නේ නැති අධ්‍යාපනයක් අපිට කියන්න පුළුවන් මේක හරියාකාරයට වෙන අධ්‍යාපනයක් කියලා මට හිතෙන්නේ නැහැ. ඒක විය යුතුයි. ඒක එකක්. අනිත් එක තමයි අපේ විචාරාත්මකව අපේ තියෙන ප්‍රශ්න ගැන බලන්න ඕනේ. ඒකත් මට හිතෙනවා වෙනවා මදි අපිට තියෙන දැනට තියෙන අධ්‍යාපන සිස්ටම් එක. අනිත් එක මට විශේෂයෙන් කියන්න ඕනේ දැන් උගන්නන මේ සබ්ජෙක්ට්ස් වලට අමතරව වසන්ත කිව්වා වගේ පෞරුෂය වර්ධනය කරන එක එහෙම වෙනවයි කියලා අධ්‍යාපනය සම්බන්ධව. මට හිතෙනවා ඒකටත් අමතරව අධ්‍යාපනයෙන් වෙන තවත් වැදගත්ම දෙයක් තමයි අපි සමාජයක් හැටියට අපේ සමාජයේ තියෙන ප්‍රශ්න විසඳන එක ගැන විසඳන එක වෙන්න ඕනේ අධ්‍යාපනය හරහා. දැන් වෙලා තියෙන්නේ ඒකත් මං වසන්ත කිව්වා වගේ මේ අපේ දෙමාපියන් අපි අපේ මේ ශිෂ්‍ය ඔක්කොම බලාපොරොත්තු වෙන්නේ ඒගොල්ලෝ නිකන් ෆැක්ටරි එකක් තුලින් ගිහිල්ලා අලුත් විදිහකට නිර්මාණය වෙලා ඒ පිටට ගිහිල්ලා මේ ජොබ් එකක් ගන්න විදිහේ
प्रपोसल टेम्पररी मे तावकालिक मे ग्रामीय मट में इकोल मना गुडा खुंदादास मुकद एक तमें प्रश्न गुडा समहार प्रश्न विसदाना पुलवा तावत एक एडवांटेज का तमें अभी दें समाज ख्याति पंक्ति वर्त बेदीला याम किसी इस्कोल वर्ते आने ये पांतियानो बासावानो आगमानो ये वागे तावकाली का इस्कोल है दुना नंग अन्नो ये प्रश्ने ठीका अड़ुए नो ये विशेषे मेदा वास वाले अप्पे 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 आतर प्रश्न तियर प्रश्न वर्ते एकतुएला विसंदुम हदागा न पुलो अप्पे टे इस्कोल हरहा एकतुए न पुलो आना अंतिम प्रश्न अध्यापने करगने मंगिताने मार्दने भय भाविची कल्ला एक इस्कोल वाले टीचर्स एक कथा करें प्रश्न कथा करवागे फल करना प्रजातंत्रवादी इंस्टीट्यूशन एवं नैतिकरण वेला पॉलिसीज अध्यापने संबंध पॉलिसीज रहसी गातव हदला हदिस्यें एवा समाज गात करला लॉस करने का एक में खोटसा मेवा अत्तट प्रजातंत्रवादेट एरहिव करने देवा एकट वड़ा ඊට වඩා හොඳ නැද්ද සමාජ මට්ටමින් discussions තියලා සමාජ මට්ටමින් සභා හදලා ඒ සභා හරහා මේ සමාජයේ තියෙන ප්‍රශ්න හොඳට වටහාගෙන ඒකට හරියන්න පිළියම් මොකද මන් දන්නේ මේ වෙන්නේ බොහොම ස්තුතියි आचार्य तुम्हें मीलंगट अभय संवाद शीडी गतिकावत्ल अदास्तम सदा पेरादनीय विश्वविद्यालय आचार्य प्रिमा प्रणांदु आचार्य तुम्हें आराधना कर सकन संबंध श्रीदमियान महाचार्य श्यामला कुमार वतंत मुदलिगे अमिल समय अवसर इट पास मेक फेसबुक मेकट सहभागीन अवसर फल में स्तुतिवंत अंतर विश्वविद्यालय शिष्य बल मंडल मे वगे मातृकावा मे विले कथाकर पटांगा आलोचित मातृकावा अध्यापने वसंगत क्वीमट फिर मातृकावा इताम पहदली करना अर्बुद वेगने आने इकट खलिंग अभी मेकट पीलिगा अध्यापने ऑनलाइन एडुकेशन ऑनलाइन की नम पावचिक मार्ग कथ की उर्दुवाचने इक्के अड़पा अड़गा मम विशेष कथाकर
මම කතා කරන්න යන්නේ මේකට දැන් අපි අපි කොහොමද අර්බුදයකට ගිහිලා තියෙන මේ අර්බුදයෙන් ගොඩ එන්න කොහොමද කියන එක ගැන මම පොඩ්ඩක් කතා කරන්න උත්සාහ කරනවා. දැන් අපි මුලින්ම කතා කරොත් දැන් අපි මේ ඉන්න සිටුේෂන් එක අපි මේ ඉන්න තත්ත්වය මොකද්ද කියන එක මීට අවුරුදු කීපයකට කලින් අපි හිතුවා නම් මෙවැනි කාරණාවක් ගැන මෙවැනි අර්බුදයක් ගැන අපිට නිකන් අහලවත් තිබිච්ච නැති දෙයක් අපි උදාහරණයකට ගත්තොත් අපි මෙවැනි අර්බුදයක් අපි දැකලා තිබුණේ මූවි එකකින් එහෙම නැත්නම් පොතකින් අපි කියවපු දේවල් තමයි මේ වගේ තත්යකට එයි කියන එක දැන් අපි මුළු ලෝකෙම මේ ඇවිල්ලා තියෙන ප්‍රශ්න ගැන අපිට දැන් තමයි ගැන අවබෝධයක් තියෙන්නේ මේක අලුත් දෙයක් නමුත් ඇත්තටම අපි මේක අලුත් දෙයක්ද කියලා බැලුවොත් අපි ලංකාව පැත්තෙන් බලද්දී ලංකාවට මේක අලුත් දෙයක් උනේ නැහැ මම දකින්නේ ඒකයි මොකද හේතුව දැන් මේ ප්‍රශ්නේ පටන් ගත්තේ ලංකාවෙන් නෙමෙයි මේ ප්‍රශ්නේ පටන් ගත්තේ වෙන රටවල් වල වෙන රටවල් වල තමයි මුලින්ම එතකොට මුලින් කියන්නේ මේ කොරෝනා ප්‍රශ්නේ ඇති වෙද්දී වෙන රටවල් වලට අපිට අපිට තිබුණ අර පොඩි කාලයක් කිසි දෙයක් නැහැ අපි අපිට මොකුත් නැහැ අපි දවසකට රිපෝට් එන්නේ මෙන්න මේ ගාන කියන අපිට පොඩි කාලයක් තිබුණා හැබැයි ඒ කාලෙදී අපි නිසි කලමනාකරණයක් කරගත්තා නම් අපි මෙච්චර අර්බුදයකට යන්නේ නැහැ නමුත් කනගාටුවට කාරණාව නම් ඉතින් අපේ ඉහළ උතිරන ගන්න උදවියට ඒකන කිසිම අවබෝධයක් තිබුණේ නැහැ ඒගොල්ලන්ට තිබුණේ වෙන වෙන ප්‍රශ්න. ඒත් අද වෙනකොට අපි අධ්‍යාපනයේ විතරක් නෙමෙයි සෞඛ්‍ය අංශ ගත්තාමත් දැන් අපි ඉස්සල්ලා වසන්ත මුදලගේ සහෝදරයා මේක මතක් කරා අධ්‍යාපන ක්ෂේත්‍රය විතරක් නෙමෙයි සෞඛ්‍ය ගත විශාල අර්බුදයකට වැටලා තියෙනවා. ඒත් අධ්‍යාපනයේ විශේෂයෙන් ගත්තාම අධ්‍යාපනය අපේ අපිට මේ අර්බුද ගත්තාම අධ්‍යාපනය අපේ අර්බුදයකට වැටෙන කොරෝනා හින්දාම නෙමෙයි විශේෂයෙන්ම දැන් මහාචාර්ය ශාමලා කතා කරපු එක ගත්තාම අපිට දන්නවම අධ්‍යාපනයේ අර්බුද විශාල ප්‍රමාණයක් තියෙනවා අපි මේ නිවැරදි අධ්‍යාපනයක්ද දෙන්නේ අධ්‍යාපනයේ පහසුකම් තියෙනවද අධ්‍යාපනයේ මුදල් ප්‍රතිපාදන තියෙනවද ඇති වෙන්නේ කියන එක ඒක වෙනම ප්‍රශ්නයක් තියෙනවා ඇත්තටම මොකද දැනට වසර ගණනාවක ඉන්නලා දැන් මේ මේ රජයේ පමණක් මේ ඊට ඉස්සර රජයන් පවා අධ්‍යාපනයේ නිසි ප්‍රතිපාදන ප්‍රමාණයක් දුන්නේ නැහැ ඊට පස්සේ දැන් හදිස්සිය අපිට වැටෙන ලොකු අර්බුදයක් මේ අර්බුදයට කලින් අපිට අර්බුදයක් වෙන මතකයි පාස්කු ප්‍රහාරයේත් අපිට අධ්‍යාපනයේට පාසල් වලට ලමුන් යන්න නැතුව අපිට සෑහෙන බලපෑමක් ඇති වුණා ඊට පස්සේ දැන් මේ අර්බුදයෙන් අපි කොහොමද ගොඩ එන්නේ කියන ප්‍රශ්නෙකුත් තියෙනවා විශාල බලපෑමක් අපිට වෙලා තියෙනවා අධ්‍යාපනයේට මේක මුළු ලෝකෙටමත් තියෙන දෙයක් හැබැයි දැන් අපි අද ගත්තාම කොරෝනා කියන එක අලුත් රෝගයක් නෙමෙයි දැන් මොකද අත්දැකීම් වසර දෙකක පමණ අත්දැකීම් ප්‍රමාණයක් වෙන වෙන රටවල් වලින් අපිට අපි කැමති රටවල් තියෙන්න පුළුවන් අකමැති රටවල් තියෙන්න පුළුවන් ඒ කියන්නේ දියුණු රටවල් නොදියුණු රටවල් මේ හැම දෙයකටම හැම රටකටම මේක බලපාපු දෙයක් එතකොට අපි මේ හැම එකකින් අපිට ගැළපෙන රටකින් ඕන නම් අපිට උදාහරණ ගන්න පුළුවන් AI කොහොමද වැඩ කරේ කියන එක කොහොමද AI ෆේල් වුනේ කියන එක ඒවා බලලා ඉවරලා අපිට අපේ ක්‍රමයක් හදා ගන්න පුළුවන් නමුත් අපි දකිනවා මේ මූලිකවම ගත්තොත් මේ කොරෝනා ව්‍යසනය ඇති වෙච්ච වෙලේ ඉඳලා පාසල් පද්ධති වහන්න සිද්ධ වුණා ඒකට අපිට එකඟ වෙන්න වෙනවා මොකද මේ මේ තියෙන මේ රෝගයේ ස්වභාවය අනුව ඒකට අපිට දුරස්ථභාවය ඇති කරන්න වෙනවා ඒකට බස්වල මිනිස්සුන්ට යන්න බැරි තත්ත්වයක් වෙනවා එතකොට ඒක හරි මේ දේවල් අපි කළ යුතුයි ඒක කරලා දැන් ඉස්සරහට මේක ජීවිත කාලයටම පවතිනවා එහෙම නැත්නම් මේකට තියෙන උත්තර මොනවාද ඒවා ගැන නිසි අවබෝධයක් තියෙනවද කියන එක නිසි අර කලමනාකරණයක් එහෙම නැත්නම් නිසි
plan එකක් තියෙනවද කියන එක ගැන විශාල ප්‍රශ්නයක් තියෙනවා අපිට. ඇත්තටම අපි ගත්තොත් එහෙම දැන් ඉස්සරහට අපි දන්නේ නැහැ මේක මේ බලපෑම කොච්චර දුරකට යයිද කියන. අවුරුදු මාස වෙද්දී දැන් අපිට එන්න තක් ඇවිල්ලා තියෙනවා මේ ඉන්නත හින්දා අපි අපිට බලන්න පුළුවන් ඇත්තටම ඉන්නත ඉන්නත අනිත් රටවල් වලට කොහොමද බලපෑම් ඇති කරේ කියලා අපි දන්නවා. ඇමරිකාව ගත්තත් එහෙම නැත්නම් ඉංගලන්තය ගත්තාම ඊට පස්සේ අපිට වැඩි විශාල බලපෑමක් තිබිච්ච රටවල් එන්නත මගින් මේක පාලනයක් සිද්ධ වෙලා තියෙනවා. දැන් අපි අපිට හිතා ගන්න පුළුවන් අනාගතය අපිට පාලනයක් ඉවි කියලා. හැබැයි මේ අනාගතේ කවදද දන්නේ නැහැ. මොකද එන්නත ගැන කිසිම ඒක දෙන ආකාරය ගැනවත් කිසිම ඒ කියන්නේ plan එකක් මේ ආණ්ඩුවට නැහැ කියන එක ඉතාම පැහැදිලි. ඉතින් ඒක කනගාටුවට කාරණයක්, ඒක අපිට සතුටු වෙන්න කාරණයක් නෙමෙයි. මොකද ඒ plan එකක් නැත්නම් ඒගොල්ලෝ plan කොයි වෙලේ හරි හදන්න ඕන ඒක හදන්න ඒකට සුදුසු පුද්ගලයෝ අරගෙන මං හිතනවා කොයි වෙලේ හරි මේගොල්ලන්ට මේ ඇත්තටම මේ මොලේ ලැබෙයි කියලා නැත්නම් ලොකුම ප්‍රශ්නයක් වෙනවා මේක මේ යන විදිහට. දැන් අපි විශේෂයෙන්ම එන්නත ගැන කතා කරනවා නම් එන්නත ඇත්තටම වෙනත් රටවල් වල එන්නත් කරන්න ගත්තු ක්‍රමයක් තිබුණා, මේක plan එකක් තිබුණා. ඒ plan එක තමයි වැඩිහිටියයිට අපි දන්නවා මේ රෝගීන් විශාල බලපෑමක් තියෙන වැඩිහිටියයිට ගුරුවරුන්ට මේගොල්ලෝ දුන්න සෞඛ්‍ය අංශවලට අනිත් රටවල් විශේෂයෙන්ම මුලින්ම දුන්නා. ඒ දීලා තමයි මේක ක්‍රමානුකූලව බලන හැටගෙන. නමුත් අපිට මේක දකින්න පුළුවන් කමක් නැහැ අපේ රටේ අපේ අවාසනාවටද කොහෙද. ඒක නිවැරදි කළමනාකරණයක්, නිවැරදි plan එකක් නැහැ. අපිට එන්නත ගැනත් බලාපොරොත්තු තියන්න පුළුවන් ද කියන ප්‍රශ්නකුත් තියෙනවා. හැබැයි අපි බලමු දැන් මේ අධ්‍යාපනය ගැන. අධ්‍යාපනයට මුළු ලෝකෙම බලපෑම් ඇති වෙද්දී මේ online කියන ක්‍රමය එම නැත්තම් මාර්ගගත අධ්‍යාපන ක්‍රමය අපේ රටේ විතරක් නෙමෙයි මුළු ලෝකෙම යොමු වුණා මේකට අදහසක්. ඇත්තටම මාර්ගගත අධ්‍යාපන ක්‍රමය අපේ රටට අලුත් දෙයක් වුණාට වෙන රටවල් වලට ඒක අලුත් දෙයක් වුණේ නැහැ. උදාහරණයකට ගත්තොත් අපි අනිත් සියලුම රටවල් 2010 කාලේ ඉඳලා මාර්ගගත අධ්‍යාපනය ගැන ඔන්ලයින් එඩියුකේෂන් ගැන ලොකු කතිකාවතක් තිබුණා. නමුත් ඒගොල්ලෝ ඒකට යොමු වුණේ නැහැ. ඒකේ තියෙන ඒක ඇත්තටම අපි දැන් කතා කරාම හිතන්නේ මාචාර්ය ශාමලා කුමාර් ඒක පැහැදිලිවම පෙන්නවා. මාර්ගගත අධ්‍යාපන ක්‍රමයේ මගින් අපිට දැනුමක් දෙන්න පුළුවන්. ඒක හරි අපි විභාගයක් ඉලක්ක කරගෙන කරනවා නම් අපිට ළමයෙක්ව හදාගන්න ඒ විභාගෙට ළමයෙක්ව පුහුණු කරගන්න පුළුවන්. ඇත්තටම අපි අධ්‍යාපනයෙන් කරන්නේ විභාගයකට ළමයි පුහුණු කිරීම පමණක් නම් මාර්ගගත අධ්‍යාපන ක්‍රමේ සෑහෙන දුරට අපිට සාර්ථකව කරගන්න පුළුවන්. ඒක සාර්ථක ක්‍රමයක් නෙවෙයි. නමුත් අපි අධ්‍යාපනයෙන් අපි බලාපොරොත්තු වෙන්නේ මේ විභාග පාස් කිරීම පමණක් නෙවෙයි. අපි ඒ ගැන මේකට කලින් කතා කරගෙන හිටියා. දැන් අපේ අධ්‍යාපන රටාව හැදිලා තියෙන්නේ ඒ විදිහට. අපේ මාර්ගගත පැත්තකින් තිබ්බත් අපේ රටේ අධ්‍යාපනයේ අර්බුද තියෙනවා. මේ අර්බුද තියෙන්නේ ඒ අර්බුද තියෙන විදිහටත්, ඒ කියන්නේ ඒ අර්බුදයේ තියෙනත් අපිත් මේ විභාගගත ක්‍රමේ විභාග පාස් කරන ක්‍රමයකටම තමයි අධ්‍යාපනයේ සැලැස්සෙලා තියෙන්නේ. ඒක වැරදි කියලා කතා කරගෙන ඉන්න වෙලාවෙම අපිට එනවා මේ වගේ අර්බුදයක්. දැන් අපි ඒකට මුහුණ දෙන්නේ කොහොමද? හැබැයි ඔන්ලයින් ක්‍රමයට අපි දැනට අවුරුද්දක් හෝ දෙකක් අපේ විනාශ වෙලා තියෙනවා. ඒකෙන් අපිට යම් කිසි ප්‍රමාණයක් කවර් කරගන්න පුළුවන් මේ මාර්ගගත අධ්‍යාපන ක්‍රමයේ ඔන්ලයින් අධ්‍යාපනය. ඒක ගැන කතා කරන්න දෙයක්. දැන් අපි බැලුවොත් මේ මාර්ගගත අධ්‍යාපන ක්‍රමය නැත්නම් ඔන්ලයින් ක්‍රමය පාවිච්චි කරන වෙන රටවල් තියෙනවා කියලා. ඇත්තටම හුඟක් රටවල් තියෙනවා. හුඟක් රටවල් ගත්තා අපි හිතන රටවල් වලින්. දැන් අපි ඉන්ෆෝමේෂන් ගත්තාම වෙන රටවල් වලින් ඇමරිකාව, ඉංගලන්ත වගේ රටවල් තමයි අපිට මතක් වෙන්නේ. අපි ඒ විශ්වවිද්‍යාල වලින් ගත්තා මේ ගැන අපි කතා කරත් ඒගොල්ලෝ කියන්නේ මේක සාර්ථක ක්‍රමයක් නෙමෙයි. මොකද ඒගොල්ලෝ දන්නවා විභාග පාස් කරන්න යම් කිසි විදිහකට පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙනවා ලොකු ලොකු ප්‍රශ්න, විභාගයක් තියෙන ක්‍රමයක කොහොමද කියලා. ඒ කියන්නේ අපි දන්නවා විභාගයක් අපි තියන්නේ ළමයෙක්ව ඒ ළමයව ඉවැලුවේට් කරන්න.
තක්සේරුවක් ගන්න ළමයා. ඒ තක්සේරුව ගද්දී අපිට තේරෙනවා මේක ඒක නිවැරදි තක්සේරුවක් වෙන්න ඕන. දැන් මේ මාර්ගගත අධ්‍යාපනයේ එහෙම නැත්නම් ඔන්ලයින් ඔන්ලයින් එක්සැමිනේෂන් වලින් අපිට නිවැරදිම තක්සේරුවක් ගන්න පුළුවන්ද කියන එක ප්‍රශ්නයක් තියෙනවා. ඒක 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 හේතුව මේ මාර්ගගත අධ්‍යාපන ක්‍රමය ඒ කියන්නේ ඔක අර ඒක චීප් එකක් නෙමෙයි. ඇත්තටම මාර්ගගත අධ්‍යාපන ක්‍රමය මේ ගණන් අඩු එකක් නෙමෙයි. මාර්ගගත අධ්‍යාපන ක්‍රමය හරියට කරනවා නම් ඒක ඇත්තටම අපි විශ්වවිද්‍යාලකට හෝ පාසලකට ළමයින් වගේ දාලා කරන ක්‍රමයට වැඩිය මිල අධික ක්‍රමයක්. මොකද හැම තැනම අපිට අපි ළමයාට අධ්‍යාපනය දෙන තැන විශ්වවිද්‍යාලේ හොඳ ටෙක්නිකල් සයිඩ් එකක් තියෙනවනේ. ඒ වගේම මේක රිසීව් කරන පැත්ත ළමයාගේ පැත්තක් තියෙනවා. ඒකට අපි ළමයි 1000ක් ගත්තාම 1000ක් හැදෙනවා. නමුත් අපේ සාමාන්‍ය අපේ ට්‍රැඩිෂනල් අධ්‍යාපන ක්‍රමයේ ඒ කියන්නේ ඊට වැඩිය ඉතාම අඩු බලක්. දැන් හරි විදිහට අපි අපි කොහෙලා බලමුහම මේ මාර්ගගත අධ්‍යාපන ක්‍රමයේ තියෙන රටවල් මොනවාද කියලා. මේක හොඳටම කරන රටවල් මොකක්ද කියලා බලුවොත් විශේෂයෙන්ම මම හිතන්නේ මේක ටිකක් මේ මේ හිතා ගන්නත් අමාරුයි. ඇමරිකාව, ඉංගලන්තය, ඕස්ට්‍රේලියාව නෙමෙයි මාර්ගගත අධ්‍යාපන ක්‍රමවල ඊට හොඳ මට්ටමක. මට මේ මෑතකදී මම විශ්වවිද්‍යාලය සමග කතා කරන වෙලාවෙදී ඉතල ඒගොල්ලෝ දැන් ජේචෙම් ඇමරිකාව වගේ රටවල් මාර්ගගත අධ්‍යාපන ක්‍රමයේ ඒක ඒක ෆේලි එකක් හැටියට ඒගොල්ලෝ හැබැයි මේක ඉතාමත් හොඳට කරන රටවල් කීපයක් තියෙනවා. ඒක ඔබ ඇහුවොත් ටිකක් පුදුම වෙයි. මේක ඉතාමත් හොඳට කරන්නේ දැන් උදාහරණයකට මේ මැද පෙරදිග රටවල්. United Arab Emirates. මේ රටවල් වල මේ මාර්ගගත අධ්‍යාපන ක්‍රමය එහෙම නැත්නම් smart classes. මේ smart classes පටන් ගත්තේ 2017-16 වගේ කාලවල. එතකොට ඒ ස්මාර්ට් ක්ලාසස් වලට ඇත්තට මේගොල්ලෝ පුදුමාකාර අපි දන්නවා අපේ අපේ රටයි මැද පෙරදිගයි කම්පෙයා කරන්න බෑ මේ මේ මාර්ගගත අධ්‍යාපන ක්‍රමයේ දියුණු කරන්න. දැන් මම මෙතන උදාහරණයකට ගත්තේ මොකටවත් මේ ඒගොල්ලෝ පුදුමාකාර මුදලක් වැය කරා මේක ඇති කරන්න. මොකද ඊවල ඒගොල්ලෝ අධ්‍යාපනයේ තියෙනවා අති විශාල ප්‍රමුඛත්වයක්. මොකද ඒගොල්ලොන්ගේ තියෙන බය ඒගොල්ලෝ සුනාමියක් කියන බලාපොරොත්තු සමහරවිට ඒගොල්ලෝ කොරෝනාවක් ගැන බලාපොරොත්තු වෙන්නේ. ඒගොල්ලෝ හිතුවා ඒගොල්ලන්ට තියෙන ත්‍රෙඩ් එක අසල්වැසි රටවල් එක්කලා යුද වාතාවරණය. කොයි වෙලේ හරි යුද්ධයක් ඇති වුණොත් ඒගොල්ලන්ට මේ අධ්‍යාපන අධ්‍යාපනයේට හානියක් සිද්ධ වෙනවා. අධ්‍යාපනයේ දිගටම කරගෙන යා යුතුයි කියන වගේ තමයි ඒගොල්ලෝ. ඊට පස්සේ මම තව උදාහරණයක් ගන්න තවත් කතා කරමු. මොකද ඒකත් අපිට කම්පෙයා කරන්න අමාරු රටක්. ස්වීඩ්නේ. දැන් ස්වීඩ්නේ ස්වීඩ්නේට කොරෝනා කොහොමද බලපෑවා? අපිට වැඩි ඉතා දරුණු විදිහට බලපාපු රටක් තමයි ස්වීඩ්නේ කියන්නේ. දැන් ස්වීඩ්නේට ස්වීඩ්නේ 14000කට වැඩි ප්‍රමාණයක් කොරෝනා වලින් මිය ගියා. එතකොට ස්වීඩ්නේ සාමාන්‍යයෙන් ටිකක් අර ෆ්‍රී කන්ට්‍රි එක. ඒගොල්ලන්ට මුලදී ලොකු ප්‍රශ්න ටිකක් ආවා මේ කොරෝනා පාලනය කරද්දී ඒගොල්ලෝ ඒක වැඩි ගණන් ගත්තේ නැහැ කියන එක. ඒක පැත්තක ස්වීඩ්නේ පාසල් වැහුවේ මේකත් හරි පුදුම දෙයක්. මෙච්චර මිනිස්සු ප්‍රමාණයක් ඇවිත් සති දෙක කාලයක් පමණයි කොරෝනා වලට. සති දෙකක් විතරයි කොරෝනා වලට පාසල් පද්ධතිය වැහුවේ. ඒගොල්ලෝ පාසල් දිගටම කරගෙන ගියා. ඒගොල්ලන්ට ඒ විශ්වවිද්‍යාලවල ඊට වඩා පොඩි වෙනසක් තිබුණා. විශ්වවිද්‍යාල වල ඔන්ලයින් ක්‍රමයේ ටිකක් වැඩිපුර කළා. ඒත් ඒගොල්ලෝ අර වෙලාවෙන් වෙලාවට ප්‍රැක්ටිකල්ස් කරන්න එහෙම විශ්වවිද්‍යාල වලට ළමයි ගෙන්න ගත්තා. ඒක ඒක අර බ්ලෙන්ඩඩ් ක්‍රමයක් හැටියට තමයි ඒගොල්ලෝ කරේ ඇත්තටම. ඒක සම්පූර්ණම ඔන්ලයින් ගියේ නෑ. ඉතින් ටෙක්නොලොජි ඒගොල්ලෝ භාවිත කරා. ටෙක්නොලොජි භාවිත කරන එකේ වැරද්දක් නෑ. අපේ රටේ ප්‍රශ්න වෙලා තියෙන්නේ මේක තමයි එකම සොලියුෂන් එක කියලා ඉස්සරහට දැන් අපි ඔන්ලයින් කියලා අපි මොකද්ද කරන්නේ කියන එකක් ප්‍රශ්නය. අපි Zoom ටෙක්නොලොජි ගහලා ළමයින්ට ඔහි දෙයක් කරගෙන යනවා. එහෙම නැත්නම් රෙකෝඩඩ් ලෙක්චර් එකක් දෙනවා. PowerPoint වලින් මොනව හරි දෙනවා නේද? ලෙක්චර් එකක් නෙමෙයි. පාසල් ළමයින්ට ගත්තාම මේක ලොකු ප්‍රශ්නයක් වෙනවා. දැන් අපි
අඩුම තරමේ අපි මොනවාද මැද පෙරදිග රටවල් නෙමෙයි අපේ අපේ අන්තර්ජාල පහසුකම් අන්තර්ජාල පහසුකම් ගත්තහම සමහර ප්‍රදේශවල දැන් විෂමතාවය අපි මතක් කරා මහාචාර්ය ශාමලා උඹර මතක් කළා විෂමතාවයන් තියෙනවා මේ විෂමතාවයන් නැති කරන්න තමයි අපි මේ මේ අධ්‍යාපනයේ අපේ ප්‍රධාන පරමාර්ථය දැන් ওই විෂමතාවය කියන එක සල්ලි ඇද්ද සල්ලි නැද්ද කියන එක කොහොමද නෙමෙයි දැන් මෙතන තියෙනවා තවත් විෂමතාවයකට තවත් එකක් ඇතුළත් වෙනවා දැන් මම දන්නවා අපි විශ්වවිද්‍යාලේ සමහරලාට ළමයෙකුට කතා කරපුවම ටෙලිෆෝන් කෝල් එකක් දෙන්න විදිහක් නැහැ ඒ සිග්නල් නැහැ ගස්වල නැගින්නේ මේ පැත්තට සිග්නල් නැහැ උකට දැන් අපිට ඒ ගැන ලොකු විශාල දත්ත ගොඩක් තියෙනවා ඇත්තටම මොකද්ද අපි ගැටියු තීරණ කියලා බලන්න අපි දැන් අපිට අත්දැකීම් තියෙනවා සම්ප්‍රදායට වලට අත්දැකීම් තියෙනවා ලෝකයේ අත්දැකීම් තියෙනවා අවශ්‍යතාවය වෙන්නේ ඉතාමත් ඉක්මනට මේ අධ්‍යයනය කරලා මේ ප්‍රශ්න වලට දෙන්න පුළුවන් විසඳුමක් කොයි ඒක හොයනවාද කියන එක අපි දකින්න ඇත්තටම දැන් ওই ස්වීඩ්නේ වගේ රටවල වෙච්චදී තමයි ඒගොල්ලෝ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් පාවිච්චි කරන්නේ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් වහලා දෙන්නේ නැහැ හැබැයි ඒකට අර කියන්නේ සෙනග තෙරපිලා යන රටක් නෙමෙයි ඒගොල්ලෝ ටිකට් නැතුව ෆ්‍රී යන්න දුන්නා බස් එකේ ඒ කාලේ ඇතුළත. එතකොට කොන්දොස්තර ගාවටවත් බස් එකේ ඩ්‍රයිවර් ගාවටවත් ටිකට් එකක් ගන්න යන්න. එතකොට අර දුරස්ථභාවය ඇති කරනවා. එතකොට අපි නිසි කලමනාකරණයක මේවා නවත්තන්න නැතුව දැන් යම් කිසි දවසක අපි කොරෝනා ඉවර වෙයි කියලා හිතුවොත් ඉවරුණායින් පස්සේ අපි කොහොමද මේක මෙතනින් එහාට කරගෙන යන්නේ කියන එක ගැන නිසි ප්ලෑන් එකක් තිබුණොත් මම හිතන්නේ අපිට මේකෙන් ගොඩ එන්න පුළුවන් ඊට පස්සේ මේ ඔන්ලයින් අධ්‍යාපන ක්‍රමය අපි දන්නවා මේ මෑතකදී අපේ තිබුණා තවත් මේ සංවාදයක් ඇත්තටම ළමයි අතර කිවිච්ච සංවාදයක් මේ ඔන්ලයින් අධ්‍යාපනය හොඳද නැද්ද කියන ඒ ඔන්ලයින් අධ්‍යාපනය හොඳද නැද්ද කියන එක අපි කියන්නේ සංවාදයේ බලපුවා අපිට තියෙන වැඩිපුරම කරුණු ප්‍රමාණයක් එකට ආවේ ඇත්තටම ඔන්ලයින් අධ්‍යාපනයේ හොඳ තත්ත්වයක් නෙමෙයි කියන මට මතකයි මේ මෑතකදී දවසක් දැන් මේ අපි ඔන්ලයින් උගන්වන මේ විශ්වවිද්‍යාලේ පාසල්වල මේ පාසල්වල මොන තත්ත්වයක්ද කියන එක හිතාගන්න උගන්වන දරුවෙක්ගේ පියෙක් මට කතා කරලා මට කිව්වා මෙහෙම අනේ සර් කැම්පස් පටන් ගන්න කවද්ද කියලා. ඊට පස්සේ මම කිව්වා අපි පොඩ්ඩක් ඉස්සරහට පටන් ගන්න විභාග වලට ගෙන්නන්න බලාපොරොත්තු වෙනවා. අනේ සර් මේ ළමයා ඔළුව ගහ ගන්නවා පිටියේ. ඉතාලම හොඳට වැඩ කරන දරුවෙක් මම දන්නා ඒ දරුවා කියන්නේ ඉහළ සමර්ථයක් ගත්ත පළමු වසරේදී ඔළුව ගහ ගන්නවා පිටියේ මේක මෙයාට ස්ට්‍රෙස් වෙලා තියෙන්නේ මෙයාට වැඩක් කරගන්න බෑ මොකද මේකට කරන්නේ කියලා. ඉතින් මම ළමයාටත් කතා කරලා දෙමව්පියන්ටත් කතා කරලා ඊට පස්සේ ඒක පුළුවන් විදිහට කලමනාකරණය කරගත්තා. ඇත්තටම මේකෙන් ළමයින්ට ලොකු ස්ට්‍රෙස් එකක් ඇති වෙනවා. මේකෙන් මට තියෙන විශේෂම බය ඇත්තම කතා කරනවා ශ්‍රී ලංකාවේ අධ්‍යාපනය ගැන මම කතා කරද්දී මට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි අද ලංකාවේ ලොකුම ප්‍රශ්නේ තමයි පාසල් ගත්තා පිරිමි දරුවෝ පාසල් අතහැරලා යන්නේ. ගෑනු දරුවෝ අධ්‍යාපනයට එන එක ගැන කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතාලම හොඳ දෙයක්. නමුත් අද වෙනකොට උගාක් ෆැකල්ටි ගත්තත් විශ්වවිද්‍යාලවල කාන්තා ප්‍රතිශතය තියෙනවා 67%, 70%. ඉංජිනේරු පීඨයේ ඇරෙන්නේ ඉංජිනේරු පීඨයේ 25% ප්‍රමාණයක් කාන්තා ප්‍රතිශතය තියෙනවා. ඒක අනිත් පැත්ත ගත්තාම පිරිමි ප්‍රතිශතය උගාක් අඩුයි. මේගොල්ලෝ අධ්‍යාපනයෙන් ඉවත් වීම තමයි මේකට හේතුව. නැතුව වෙන කිසි හේතුවක් නැහැ. මේ කම්පීට් කරලා මේ දෙගොල්ලෝ අතර තරගයක් ඇති වෙනවා. ගෑනු දරුවෝ පර්ෆෝම් කරලා ඉස්සරහට එන එක ඒක හරිම හොඳ ක්‍රියාවක්. ඒක ගැන මට කිසි කතාවක් නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ පිරිමි දරුවෝ මේ අධ්‍යාපනයෙන් ඉවත් වෙනවා නම් රැකියා කරා යනවා නම් කාලය මේකට ගත වෙනවා නම් මේක වැඩි නම් එතකොට මේක ලොකු ප්‍රශ්නයක්. මම ඉස්සරහට දකිනවා. මතකයි මම පාසල් ගුරුවරු කීප දෙනෙක් එක්කලා කතා කරද්දී කිව්වා නේද සර් දැන් ප්‍රශ්නයක් තමයි මේ ඕ ලෙවල් වෙද්දි මේ මං හිතන්නේ පහුගිය ඕ ලෙවල් විභාගයක් තිබුණා. ඒ කාලෙදී පාසල් අතහැරලා ගිය පිරිමි දරුවෝ ප්‍රමාණය අති විශාලයි කියලා. ඒගොල්ලෝ ඉගෙන ගන්නෙ නෑ මේක අතහැරලා යනවා මොකද ඒගොල්ලන්ට රස්සාවක් කරන්න ඕනේ කියලා. මේක ඉස්සරහට එන අති විශාල ලොකු අර්බුදයක්. අපි ඒකින්ද මේකට මොකක් හරි ක්‍රියාමාර්ගයක් කරන්න ඕනේ. මේකට විසඳුම අපි දන්නවා. දැන් ඒක ඔන්ලයින්
හොඳද නරකද කියලා කතා කරන්න දෙයක් නැහැ. ඔන්ලයින් ඔන්ලයින් පමණක්, එහෙම නැත්නම් මාර්ගගත අධ්‍යාපන ක්‍රමේ පමණක් අපිට පාවිච්චි කරන්න බෑ මේ මේක දියුණු කරන්න. මම දැන් උගුල්ලොන්ගේ අර තිබිච්ච ඒවට හිමුත් බලලා මම පොඩි නිකන් සාරාංශයක් වගේ හදාගත්තා. මොකද්ද අපිට මේකට ගන්න පුළුවන් විසඳුම කියන එක. ඊට පස්සේ ඔය මාර්ගගත අධ්‍යාපන ක්‍රමේ ආචාර්යතුමනි. ඔව්. ඔබතුමාගේ කාලය ඉක්මන ගොස් තේනවා. ඊළඟ වටේදී වැඩිදුර සඳහන් කිරීම එකතු කරනවද? ඔව්. හරි. මම නවත්තන්නම් යන්නේ. හරි. බොහොම ස්තුතියි ආචාර්යතුමනි. දැන් ඔය විශ්වවිද්‍යාලවල තියෙන ඒ ප්‍රශ්නේ ගත්තාම ළමයි ළමයි අතහැරලා යම විශ්වවිද්‍යාල පමණක් නෙමෙයි උසස් අධ්‍යාපනය. ඒක ඉස්සරහට එන්න පුළුවන් ලොකු ප්‍රශ්නයක්. එතකොට මේ මාර්ගගත අධ්‍යාපන ක්‍රම එහෙම නැත්නම් ඔන්ලයින් ක්‍රමය ගැන පමණක් නෙමෙයි අපි ඉස්සරහට බලන්න ඕන මොන වගේ ක්‍රමවේදයක්ද අපිට මේකට පාවිච්චි කරන්න ඕන. මම ඊළඟ වටේදී මම බලාපොරොත්තු වෙන කන්නු ටික ඉදිරිපත් කරන්න. බොහොම ස්තුතියි. ස්තුතියි ආචාර්යතුමනි ඔබට. පළමු වටේ ඒ වශයෙන් අවසන් වෙද්දී නැවත වටයකින් අපට සාකච්ඡා කරගන්න තියෙන්නේ මේ මාර්ග තත්ත්වයන් ක්‍රමයේ තියෙන අර්බුදකාරී තත්ත්වයන් අපි පළමු වටය තුළ විශාල වශයෙන් සාකච්ඡාවට ලක් කරා. දෙවන වටයේදී අපි බලාපොරොත්තු වෙනවා මේ මාර්ග ක්‍රමයේ තියෙන ගැටලුකාරී තත්ත්වයන් විසඳා ගන්න මැදිහත් වෙන්නේ කොහොමද කියලා. දෙවන වටයේ මූලික අදහස් දක්වීම සඳහා දැඩි සහෝදරත්වයෙන් යුතුව ආරාධනා කරනවා අන්තර් විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය බල මණ්ඩලයේ කැඳවුම්කරු වසන්ත මුදලිගේ සහෝදරයාට. මට ස්තුතියි. දැන් එකක් මේ යම් අදහස් ප්‍රමාණයක් ආචාර්යවරු කීප දෙනාගෙන උත් ඊට පස්සේ යම් අදහස් ප්‍රමාණයක් මතු වුණා. ඒකෝර දැන් මේකේ ඊටාම පැහැදිලි කාරණේ තමයි මේ මොහොතේ දැන් මේ අධ්‍යාපන ක්‍රමවේදය මාර්ගගත ක්‍රමය කියන තැනට තල්ලු වෙලා තියෙනවා, විතැන් වෙලා තියෙනවා කියන එක ඊටාම පැහැදිලි කාරණේ. ඒකෝර දැන් කෙනෙක්ට එන්න පුළුවන් සාකච්ඡාවක් දැන් වසංගතය නිසා පාසල් අරින්න පුළුවන්කමකුත් නැත්තම් විශ්වවිද්‍යාල විවෘත කිරීම සඳහා පුළුවන් කමකුත් නැත්තම් දැන් අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ විදිහට දැන් මෙහෙම ගන්න සාකච්ඡාවක් ඇතුලේ විවේචනය කරලා විතරක් ඉන්න එක ප්‍රමාණවත්ද? එහෙම නැත්තම් මේක කිරීම සඳහා වූ යෝජනාවලියක්, එහෙම නැත්තම් මොනවද තියෙන යෝජනා කියන එක සම්බන්ධව බොහෝ පාර්ශ්වයන් වලට යම් සාකච්ඡාවක් ගත යුතුව තිබෙනවා. දැන් අපි දන්න කාරණේ තමයි එකක් දැන් මේ මොහොතේ දැන් මාර්ගගත ක්‍රමවේදය නිසාම ඔන්ලයින් උගන්වන එක නිසාම 145ක් විතර ඉන්න පාසල් ශිෂ්‍යයන්ට ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා. ඒතර පාසල් ශිෂ්‍යයන්ට ප්‍රශ්න ඇවිල්ලා තියෙන විදිහ ගත්තට පස්සේ එකක් ශාමලා මැනම් කිව්වා වගේ ගෙදරක ළමයි දෙතුන් දෙනෙක් ඉන්නවා නම් ඔවුන්ට ප්‍රවේශ වෙන්න මාධ්‍යයක් නැහැ සමහර වෙලාවට එකම වෙලාවෙ දේශන තියෙනකොට. ඊට පස්සේ පාසලේ අධ්‍යාපන කටයුතු යනකොට. එහෙම නැත්නම් ඉස්කෝලේ ගුරුවරු ගත්තට පස්සේ ගුරුවරු මොකක් හරි විදිහකට පැවරුමක් හදලා ශිෂ්‍යයන්ට WhatsApp හරි Viber හරි කියන මොකක් හරි මාධ්‍යයක් පාවිච්චි කරලා එව්වට පස්සේ දෙමව්පියන්ට සිද්ධ වෙනවා අමතර වියදමක් අරගෙන ඒ ටික අරන් ගිහිල්ලා ළඟම තියෙන කඩේට ගිහිල්ලා print out ටිකක් ගන්න වියදමක් දරන්න සිද්ධ වෙලා තියෙනවා. ඊට පස්සේ ඒ වගේම තමයි මේ ප්‍රවේශ වෙන්න අදාළ මේ මාධ්‍ය ගත්තට පස්සේ මාර්ගගත ක්‍රමවේදවල මේ ප්‍රවේශන මාධ්‍ය හැමෝටම සමාන විදිහටත් නැහැ. දිස්ත්‍රික් මට්ටමින් වෙනස්, ඊට පස්සේ පවුල් විදිහට ගත්තම වෙනස්, ආර්ථික මට්ටම් විදිහට ගත්තම වෙනස්. ඒක නිදහස් අධ්‍යාපනය කියලා කියන්නේ අපි මේ විදිහට මොකක් හරි ඇති හැකි නැති කියන්නේ තියෙන කම හරි නැති කම හරි තියෙන එක මත තීරණය වෙන්න ඕන එකක් නෙමෙයි කියලා අපි විශ්වාස කරන්නේ. ඒතර මේකෙදි සරලවම අපිට කළ යුතු කාරණයක් තමයි ආණ්ඩුවට ඊටාම සරලව කල්පනා කරා නම් කරන්න පුළුවන් තියෙන කාරණයක් තමයි මේ මොහොතේ රටේ තියෙන රූපවාහිනී මාධ්‍යයන් ප්‍රමාණයක්. රාජ්‍ය මාධ්‍යයන් තියෙනවා, ඒ වගේම රාජ්‍ය නොවන මාධ්‍යයන් තියෙනවා. ඒක මේ රාජ්‍ය මාධ්‍යයන් වල දැනටත් පාසල්වල උගන්වන්න අදාළ පාසල්වල අධ්‍යාපන කටයුතු ටික පිළිවෙලකට හදලා දාගන්න බැරි වෙලා තියෙනවා. යම් කාලසටහන අපි කියන්නේ ඒක සාර්ථකම ක්‍රමවේදය කියලා. නමුත් ප්‍රවේශ මාධ්‍යයන් පුළුල් වීම කියන කාරණේදී සැමට ප්‍රවේශ වෙන්න ඇති හැකියාව කියන කාරණාවල මේක සාර්ථක ක්‍රමවේදයක් ලෙස රූපවාහිනී මාධ්‍යයන් අපිට අධ්‍යාපන කටයුතු සම්බන්ධව පාසල්වල අධ්‍යාපන කටයුතු සම්බන්ධව පාවිච්චි කර ගැනීමේ හැකියාව තියෙනවා. හැබැයි අපි ගත්තොත් දැන් දැනට ඒ කටයුතු සංවිධානයේ වෙද්දී තාම පැහැදිලිනේ ක්‍රමවත් වේක පාවිච්චි කරන්නේ නැහැනේ. ඒ මාධ්‍ය පාවිච්චි කරන්නේ නැහැ. එතකොට මෙන්න මේ නිසා අපි යෝජනා කරනවා ආණ්ඩුවට දැන් මොනවාරි මෙන්න මේ රූපවාහිනී මාධ්‍යයන් කොහොමද අධ්‍යාපනයට පාවිච්චි කරන්න ඕන කියන සාකච්ඡාව ගන්න ඕන වගේම සාකච්ඡාව අරන් මාස ගණන් ගත වෙලා හරියන්නේ නැහැ.
මේක ක්‍රමවත්ම ඉක්මනට කඩිනමින් කොහොමද කරන්න කියන එකට දාලා මැදිහත් වීමක් අවශ්‍යව තියෙනවා. එතනින් එහාට ගිහිල්ලා අනිත් කාරණේ තමයි දැන් ගුරුවරුන්ට සිද්ධ වෙලා තියෙන එක තමයි පාසල් ශිෂ්‍යයන්ට අදාළව ගත්තට පස්සේ පාසල් ශිෂ්‍යයන්ට දෙන්න ඕන පැවරුම් ටික කෙටි සටහන් ටික නිබන්ධන ටික මොනවා හරි විදියට WhatsApp මාධ්‍යයෙන් එවෙනේ. හැබැයි තියෙන කලාප කාර්යාල හරි නැත්නම් ප්‍රාදේශීය ඒකක හරි පාවිච්චි කරලා තැපැල් සේවාවක් පාවිච්චි කරලා එතනින් එහාට ගිහිල්ලා ඒ ශිෂ්‍යයන්ට අදාළ කෙටි සටහන් හරි පැවරුම් හරි වෙනස් විදිවල අපි දන්නවා ශිෂ්‍යයන්ගේ ලිපිනයන් ටික ඔක්කොම කලාප කාර්යාලවල තියෙනවා. පාසලේ විදුහල්පතිතුමාගේ සියලුම ඒ අදාළ ප්‍රදේශය තුල ශිෂ්‍යයන්ගේ නාම ලේඛන ටික තියෙනවා. ඊට පස්සේ ලියාපදිංචි ලිපිනයන් ටික තියෙනවා. ඒතර ඇයි අපිට හදිසි තත්ත්වයක් ලෙස සලකලා හදිසි ප්‍රතිපාදන වෙන්ගල ඇයි අපිට බැරි මේ ශිෂ්‍යයන්ගේ ඉගෙනුම් ආධාරක නොමිලේ ශිෂ්‍යයන්ගේ අතට පත්වීම සඳහා ඉඩකඩක් අපිට හදන්න බැරි වෙලා තින්නේ. ඒතර ආණ්ඩුවෙන් එහෙම එකක් හදන්නේ නැහැ. ඒතර ශිෂ්‍යයන්ට අදාළ ඉගෙනුම් ආධාරක නොමිලේ ශිෂ්‍යයන් අතට පත්වීම සඳහා වූ ක්‍රමවත් වැඩපිළිවෙල කඩලා නැහැ. ඒතර ඒක ප්‍රධාන ප්‍රශ්නයක් විදිහට තියෙනවා. ඒතර ඒ වගේ මෙතනින් එහාට ගිහිල්ලා මේක සරලව කරන්න පුළුවන් කාරණයක් තමයි මේ මොහොතේ අධ්‍යාපනය සම්බන්ධ ස්වේච්ඡා බලකායක් නිර්මාණය කරන එක. ඒතර අපි දැක්ක දැන් කේකේවට ඕනෑ තරම් කමිටුපත් කරනවා, ඒ වගේම ප්‍රශ්න විසඳීම සඳහා කමිටුපත් කරනවා, ස්වේච්ඡා බලකායක් නම් කරනවා. ඒ ඔක්කොම තියෙනවා. ඇයි දැන් මේ අධ්‍යාපනය සම්බන්ධ මේ සම්බන්ධ තීරණ ගන්න පුළුවන් විෂය ප්‍රවීණයෝ ඉන්න ඒ සියල්ල ඉන්න ස්වේච්ඡා බලකායක් නම් කරන්න බැහැ. අපි කියන්නේ මේක නම් කරපමණින් මේකෙන් මොකක් හරි දෙයක් වෙනවා කියලා. හැබැයි අපිට පුළුවන් ප්‍රාදේශීය ඒකක මුල් කරගත්තු අපි හිතමුකෝ දැන් උදාහරණයකට දැන් මොකක් හරි ගමක් අරගෙන ඒ ගමේ ඉන්න පුළුවන් විවිධ පාසල් වලට යන ශිෂ්‍යයෝ. විවිධ ප්‍රදේශවල පාසල් වලට යන ශිෂ්‍යයෝ. හැබැයි මේ ඔක්කොම ටික ඒ ප්‍රදේශයේ මූලික කරගෙන මේ తాවකාලික ලෙස ඉගැන්වීමේ මධ්‍යස්ථානයක් ඒ ප්‍රදේශය තුල පටන් ගන්න පුළුවන්. ඒතොර ඒක දැඩි සෞඛ්‍ය ආරක්ෂිත කොන්දේසි යටතේ ඒ ප්‍රදේශයේ ඉන්න සියලුම අයවලුන් පාවිච්චි කරලා ඒ අධ්‍යාපන කටයුතු පටන් ගන්න පුළුවන්. ඒතර ඒකෙදී ඉන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි කවුද එහෙනම් උගන්වන්නේ? ඒතර ඉගැන්වීම සඳහා ඒ ප්‍රදේශයේ ඉන්න සමහර ගුරුවරු අපිට යොදා ගන්න පුළුවන්. ඒ වගේම විශ්‍රාමික ගුරුවරු අපිට යොදා ගන්න පුළුවන් ඉගැන්වීම කටයුතු වල පාසල් ශිෂ්‍යයින්. ඒතර අනේ වගේ වැඩපිළිවෙලක් හැදිලා නැහැ. ඒතර ඒව ඇඳීමට අදාළ යෝජනාවක් තියෙනවා. ඒතර එතනින් එහාට ගිහිල්ලා අවම වශයෙන් පාසල් දැන් අපි හිතමුකෝ මේක මේ තුන්වෙනි කොරෝනා රැල්ල අඩු වෙගෙන ගියාට පස්සේ අපි පාසල් විවෘත කරන්න ඕනේ කියලා. ඒ විවෘත කරන්න නම් දැනට අධ්‍යාපනයේට විශේෂ ප්‍රතිපාදනයක් කරලා තියෙනවා. හැබැයි එහෙම කිසිදු ප්‍රතිපාදනයක් මේ වෙද්දි වෙන් කරලා නැහැ. ඒතර නැවත පාසල් පටන් ගන්නවා නම් ඒ පටන් ගන්න දවසට ශිෂ්‍යයන්ට අත හොද ගන්න සැනිටයිසර් කුප්පියක් ගන්නවත් අදාළ සබන් කැටයක් ගෙනල්ලා ගේට්ටුව ළඟ තියන්නවත් අදාළ ප්‍රතිපාදන වෙන් වෙලා නැහැ. එහෙමනම් මෙන්න මේ වසංගතයට අදාළව හදිසි ප්‍රතිපාදන අධ්‍යාපන ශාස්ත්‍රය සඳහා වෙන් ගිය යුතුයි. ඒ වගේ මෙතනින් එහාට ගිහිල්ලා දැන් එතනින් එහාට ගිහිල්ලා කොවිඩ් එන්නද පාසල් වල ඉන්න ගුරුවරුන්ට ඒ වගේම අනාත්මික සේවකයන්ට එන්නත ලබා දීම සඳහා සාකච්ඡාවක් මේ මොහොතේ ගත යුතුව තියෙනවා. උන්ට එන්නත ලබා දෙන්න ඕනේ. මොකද අධ්‍යාපන ශාස්ත්‍රයේ බිඳ වැටුණොත් දෙවැන්ත අර්බුදයක් සමාජයට වෙන. සමාජයක් ලෙස ඒක අපි හැමෝටම මුහුණ දෙන්න වෙනවා. ඒතර පාසල් ශාස්ත්‍රයේ අධ්‍යාපනයේ මේ වසංගත තත්ත්වයේ තුල හෝ විධිමත් කිරීම සඳහා අන්න අර වගේ ක්‍රමවේදයන් පාවිච්චි කරන්න පුළුවන්. එතනින් එහාට ගියාට පස්සේ විශ්වවිද්‍යාල උසස් අධ්‍යාපන ශාස්ත්‍රයේ. දැන් උසස් අධ්‍යාපන ශාස්ත්‍රයේ ගත්තට පස්සේ දැනටත් සරසවිවල නේවාසිකාගාර පහසුකම් ප්‍රමාණවත් පරිදි ශිෂ්‍යයන් නැහැ. ඒතොර ප්‍රමාණවත් පරිදි ශිෂ්‍යයන් නැති නිසා දැන් දෙවෙනි කොවිඩ් රැල්ල ආව වෙලාවේ විශ්වවිද්‍යාල ආරම්භ කරන්න කියලා අපි යෝජනා කරාට පස්සේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසමෙන් කිව්වේ විශ්වවිද්‍යාලවල ප්‍රතිපාදන නැහැ. විශ්වවිද්‍යාල විවෘත කරන්න දාලා ප්‍රතිපාදන නැහැ. ගැටලුවක් වුණොත් ඒකට මෙදිහත් වෙන්න දාලා ප්‍රතිපාදන නැහැ කියලා. නේවාසිකාගාර පහසුකම් නැහැ කියලා. හැබැයි අපි දැක්කේ නැහැ මේ අවුරුද්ද පුරාවටම ඒකට විශේෂ ප්‍රතිපාදන වෙන් කරනවා අපි දැක්කේ නැහැ. තිබුණු ප්‍රතිපාදන 140ක් 50ක් අපාදු කළා මිසක් නැවත වැඩිපුර ප්‍රතිපාදන වෙන් කරේ නැහැ නේවාසිකාගාර. తాවකාලික නේවාසිකාගාර හරි හදන්න. ඊට පස්සේ ළඟම තියෙන මොනවා හරි කුලී නිවාස හරි නේවාසිකාගාර ලෙස ලබා ගැනීම සඳහා වූ හදිසි ප්‍රතිපාදන වෙන් කරේ නැහැ. ඒතකොට දෙවන්ත අර්බුදයක් අධ්‍යාපනය උසස් අධ්‍යාපන ශාස්ත්‍රයේ තියෙනවා. ඒතර අපිට තියෙන ප්‍රශ්නේ තමයි ඇයි දැන් මේ වෙනකොට දැන් ඉල්ලීම් කරලා සමසෞඛ්‍ය පීඨ ශිෂ්‍යයන්ට වෛද්‍ය පීඨ ශිෂ්‍යයන්ට ඒ වගේම දන්ත වෛද්‍ය පීඨ ශිෂ්‍යයන්ට එතනින් එහාට ගිහිල්ලා මොනවා හරි මට්ටමකින් ඒ ශිෂ්‍යයන්ට දාලා කොවිඩ් එන්නත ලබා ගන්න පුළුවන්කමක් හම්බුණා. ඒ දිගින් දිගටම කරපු මැදිහත් වීමක් ඇති. ඇයි දැන් බැරි අනිත් විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ට විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ට එතනින් එහාට ගිහිල්ලා අනාත්මික සේවක මහත්වරුන්ට මහත්මියන්ට ඇයි කොවිඩ් එන්නත ලබා දීම සම්බන්ධ සාකච්ඡාව ගැනෙන්නේ නැත්තේ? අපේ ආචාර්යවරුන් සඳහන් කරාවි. ඒතර ඉතාලම පැහැදිලි අධ්‍යාපනයේ සම්බන්ධව ආණ්ඩුවේ තියෙන වැඩපිළිවෙල තමයි ඒක. මේව වැහිලා ගියාට, මේව අර්බුදයට ගියාට, මේව අර්බුදයට ගියාට කාටවත් ආණ්ඩුවට අදාළව ඒව ගැටලුවක් නැහැ. ඒ නිසා
මෙන්න මේ විදිහට විශ්වවිද්‍යාල ශාස්ත්‍රයේ ප්‍රශ්න මතුවෙන්න වෙලා තියෙනවා. ඒ නිසා අපි විශ්වාස කරනවා අධ්‍යාපනය මේ මොහොතේ මේ පවතින අධ්‍යාපන ක්‍රමවේදය මේ විදිහටම තවදුරටත් ගියොත් ඒක දැවැන්ත අර්බුදයක් වෙලා සමස්ත සමාජයෙන් බලපානවා. එතකොට අපි විශ්වාස කරන අනෙක් කාරණේ තමයි ඒකෙන් අපි අනුමත කරන්නේ මේ මොහොතේදී මේ මොහොතේදී තියෙන අධ්‍යාපන ක්‍රමවේදය 100ට 100ක් සාර්ථක එකම ක්‍රමවේදය ඒක කියලා අපි පිළිගන්නේ නැහැ. අපි කියන්නේ ඒක 100ට 100ක් සාර්ථකම විදිහ කියලා. නමුත් කුමන හෝ මට්ටමකින් මොනවා හෝ මට්ටමකින් ශිෂ්‍යයන්ට අවස්ථා හම්බ වුණු දිස්ත්‍රික් ભેදයකින් තොරව සල්ලි තියෙනවද නැද්ද කියන ભેදයකින් තොරව හැමෝටම ගිහිල්ලා පාසලකට ගිහිල්ලා ඉගෙන ගන්න තිබුණු අවස්ථාව ඒ වගේම විශ්වවිද්‍යාලයකට ගිහිල්ලා අධ්‍යාපන අවස්ථාව ලබා ගැනීමට තිබුණු අවස්ථාව තමයි මේ වෙලාවේ නැති වෙලා තියෙන්නේ. ඒතකොට ආණ්ඩුව උත්සාහ කරමින් ඉන්නේ මෙන්න මේක වසංගතයේ පිටින් දාලා අර්බුදයේ දිශානෙ తిරි මේක තල්ලු කරන්න. ඒතකොට ඔන්ලයින් ඉගෙන ගන්න දිශානෙ తిරි මේක තල්ලු කරන්න. අපි හිතනවා ඒක දැවැන්ත ගැටුවක්. ඒ නිසා මේ සඳහා වහාම ක්‍රියාත්මක යුතුව තිබෙනවා. ඒතකොට ඒ නිසා අපි සියලුම පාර්ශවයක ඉදිරියේදී සාකච්ඡා කරන්න සූදානම් විශ්වවිද්‍යාල ආචාර්යවරු අනාත්මන සේවක සහෝදරුරු පාසල්වල ගුරුවරු ඒ වගේම පාසල්වල ඉන්න ශිෂ්‍යයන්ගේ දෙමව්පියෝ එතනින් එහාට ගිහලා අධ්‍යාපනවේදීන් අධ්‍යාපන සම්බන්ධ මනෝවිශ්ලේෂකයින් ආදී මේ සියල්ල සමග අපි සාකච්ඡා කරනවා ඉදිරියේදී මේ සම්බන්ධව අපිට ගත යුතු ක්‍රියාමාර්ග වඩාත් ඵලදායී ක්‍රියාමාර්ග මොනවද කියලා කෙටි කාලීන සහ දිගු කාලීන වශයෙන් ඒ නිසා අපි ආණ්ඩුවට යෝජනා කරනවා මෙන්න මේ කරන මැදිහත් වීමක් ඇතුලේ වහාම අධ්‍යාපනයත් ශිෂ්‍යයන්ට වසංගතයක් වීමට පෙර දැනටත් යම් ප්‍රමාණයකට වසංගතයක් වෙලා තියෙන අධ්‍යාපනයත් ශිෂ්‍යයන්ට වසංගතයක් වීමට පෙර මේ සමාජයට අර්බුදයක් ලෙස වසංගතයක් වීමට පෙර මේ ගැටලු විසඳීම සඳහා මේ ගැටලු කලමනාකරණය කිරීම සඳහා මේ ගැටලු විසඳීම සඳහා යම් මැදිහත් වීමක් කළ යුතු එසේ නොවන තත්ත්වයක් ඇතුළේදී සියලු බලවේග ඒකරාශී කරගත්තු මැදිහත් වීමක් ඇතුළේ අන්තර්විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ විදිහට අපි මේ අධ්‍යාපනය වඩා ඵලදායි කිරීම සඳහා අධ්‍යාපනයේ ඇත්ත අරමුණු ආරක්ෂා කර ගැනීම සඳහා වසංගතය තුලත් අධ්‍යාපන ක්‍රමවේදය වඩා ඵලදායි විදිහට පවත්වාගෙන යාම සඳහා වූ මැදිහත් වීම ඉදිරියේදී අපි කරනවා කියන එක මේ වෙලාවේදී අපි අවධාරණය කරනවා. ස්තුතියි සහෝදරයා ඔබට. දෙවන වටේ ඊළඟට අදහස් දැක්වීම සඳහා මා ආරාධනා කර සිටිනා පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ මහාචාර්ය ශාමිලා කුමාර් මහත්මියට. බොහොම ස්තුතියි. මට මේ පොඩි දෙයක් විතරයි කියන්න තියෙන්නේ. අධ්‍යාපනය ගැන අපි කතා කරනකොට සාමාන්‍යයෙන් අපි හිතනවා වසංගතයෙන් අධ්‍යාපනයට වසංගතයෙන් ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඒක හරිද? නෑ, වසංගතයෙන් අධ්‍යාපනයට ප්‍රශ්නයක් වෙලා තියෙනවා කියලා. හැබැයි මං හිතනවා මේ අවස්ථාවේදී මේ මොහොතේදී අපිට තේරිලා තියෙනවා අපේ අධ්‍යාපනයේ තියෙන ප්‍රශ්න. ඒ ප්‍රශ්න තමයි ඉස්මතු වෙලා වැඩියෙන් උග්‍ර විදියකට පෙනිලා මේ දවස්වල අපිට පේන්නේ ඇත්තටම අපිට තියෙන ඊට වඩා ලොකු ප්‍රශ්න. ඒවට මේ දැන් මේ දවස්වල කරලා තියෙන්නේ අර තිබ්බ අධ්‍යාපනය ඒ කරන විදියටම කරගෙන යන එක ඔන්ලයින් මාධ්‍යයක් හරහා ඒක තමයි ප්ලෑන් එක. හැබැයි මේ අවස්ථාවේ මට හිතෙනවා කරන්න තිබ්බේ අපේ මේ අධ්‍යාපන මේ ඔපචුනිටි එකක් හැටියට අරගෙන ඒ තියෙන ප්‍රශ්න මොනවාද කියලා හොඳටම තේරුම් අරගෙන ඒ ප්‍රශ්න වලට මේ අවස්ථාව ඔපචුනිටි එකක් කරගෙන ඒකට හරියන විදිහට රැඩිකල් විදිහේ විසඳුම් හොයාගන්න තිබ්බා මේ අවස්ථාවේ. ඒක වෙනුවට කරේර තිබ්බ විදිහට කරගෙන යන එක තමයි. මම ඒක කියලා මෙතනින් නවත්ත. Thank you. ස්තුති ආචාර්යතුමනි ඔබට. ඊළඟට මේ පිළිබඳව අවසන් වශයෙන් අදහසක් දක්වීම සඳහා අන්තර්විශ්වවිද්‍යාලයේ වික්ෂි බල මණ්ඩලයේ කැඳවුම්කරු ගල්වර සිරිධම්ම ස්වාමීන් වහන්සේට මා දැඩි සහෝදරත්වයෙන් යුතුව ආරාධනා කර සිටිනවා. ආදරණීය සහෝදරවරුනි, එතකොට ආචාර්යවරු ඒ වගේම වසන්ත මුද්‍රගේ සහෝදරයා මේ අදහස් ගන්නාවක් ඉදිරිපත් කරා. ඒ වගේම ඒකට අදාළව දැනට තියෙන මේ අර්බුදයේ සම්බන්ධව පැහැදිලි කරා. එතකොට ඔන්ලයින් අධ්‍යාපන ක්‍රමය ප්‍රධාන අධ්‍යාපන මාධ්‍යයක් බවට පත් වෙලා තියෙනවා මේ වෙනකොට.
මේක තමයි රජයේ අධ්‍යාපන මාධ්‍ය බවට පත් වෙලා තියෙන්නේ. එතකොට මේ අධ්‍යාපන ක්‍රමය අධ්‍යාපනයෙන් ශිෂ්‍යෝ පිටමං කිරීමට බලපානවා කියලා, ඒ වගේම අධ්‍යාපන ක්‍රමය සියලු ශිෂ්‍යයන්ට අධ්‍යාපන අයිතිය ලබා දීමට බලපාන්නේ නැහැ කියලා පැහැදිලි කමක් මෙතනදී අපිට ආවා. ඒකත් එක්ක අපි අදහස් කරන්නේ එතකොට මේ අධ්‍යාපන රටාව මේ සියලු දෙනාම එකතු වෙන්න පුළුවන්, ඒ වගේම සියලු දෙනාටම අධ්‍යාපන අවස්ථාව ලැබෙන, ඒ වගේම දුප්පත් පාසලේ ඉඳන් පොහොසත් පාසලේ ඉඳන් දුප්පත් පාසල දක්වාම ඉගෙන ගන්න සියලු ශිෂ්‍යයන්ට, ඒ වගේම විශ්වවිද්‍යාලවල ඉගෙන ගන්න සියලු ශිෂ්‍යයන්ට, අධ්‍යාපන ශාස්ත්‍රයේ අධ්‍යාපනයේ නිරත වෙන සියලු ශිෂ්‍යයන්ට අධ්‍යාපන අවස්ථාව ලබා ගන්න පුළුවන්, අධ්‍යාපනයෙන් පිටමං කර වෙන්නේ නැති අධ්‍යාපන රටාවක් මේ රට තුල නිර්මාණය වෙන්න ඕනි කියලා අපි සාකච්ඡාවෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට මූලික අරමුණේදීත් අපි පැහැදිලි කරේ මේ සාකච්ඡාව අපි ගන්නෙත් ඒක අරමුණු කරගෙන. එතකොට අන්තර්විශ්වවිද්‍යාලීය භික්ෂු බල මණ්ඩල විදිහට අද දිනේදී මේකට සම්බන්ධ වෙන්නේ අධ්‍යාපනයෙන් පිටමං වෙන දරුවන්ට අධ්‍යාපනය ලබා ගන්න යම්කිසි කතිකාවතක් මේ වෙනකොටත් රජය තුලින් ඇති වෙලා නැහැ. එතකොට ඇති කරලා නැහැ. එතකොට ඒකට මූලික අරමුණක් විදිහට මූලික ප්‍රවේශයක් විදිහට අද දිනේදී මේ සමාජය තුල යම්කිසි කතිකාවතක් ගොඩනගාගෙන අපි බලාපොරොත්තු වෙනවා මෙතනින් එහාට ගිහිල්ලා විශ්වවිද්‍යාලවල ඉන්න සියලු ආචාර්යවරු, ඒ වගේම මේකට අදාළ සියලුම අංශවලට මේකට මැදිහත් වෙලා යම්කිසි වැඩපිළිවෙලක් හදාගන්න තැනට යෝජනා ඉදිරිපත් වෙන්න ඕනි, ඒ වගේම අදහස් ඉදිරිපත් වෙන්න ඕනි, මේකට මැදිහත් වෙන්න ඕනි කියන බලාපොරොත්තුව අපේ තියෙනවා. මොකද මේ රජයන් වලට යම්කිසි මැදිහත් වීමක් කරලා හෝ මේ සම්බන්ධව අවධානයක් යොමු කරලා අධ්‍යාපනය දැන් අඩපණ වෙලා තියෙන්නේ. මොකද අධ්‍යාපනය දැන් වසංගත තත්ත්වය අවසන් වෙනකොට සම්පූර්ණ අධ්‍යාපන තත්ත්වය අඩාල වෙලා අඩපණ වෙලා ඒක තියෙන ගුණාත්මක තත්ත්වය බැහැර වෙලා සම්පූර්ණ අධ්‍යාපනයෙන් ශිෂ්‍යෝ පිටමං වෙලා සමාජයක්ම අයහපත් තැනකට යනවා නම් ඒක සමාජයේ ඉදිරියට බලපානවා, ඉදිරි අනාගතයට අනිවාර්යෙන් බලපානවා. ඒ තත්ත්වය මේ තියෙන වසංගත තත්ත්වයටත් වඩා වසංගත තත්ත්වයක් වෙනවා කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා අපි අද දිනේදී මේ ගත්තු සංවාදයේ කතිකාවත මූලික ආරම්භයක් විතරයි. මෙතනින් එහාට ගිහිල්ලා මේ සංවාදයේ සමාජයේ තුලට අරන් ගිහිල්ලා යම්කිසි වැඩපිළිවෙලක් හැදෙන තැනට ප්‍රගතිශීලී ඇත්ත අධ්‍යාපන අරමුණක් මුල් කරගෙන හැදුන අධ්‍යාපන රටාවක් හැදෙනකන් අපි මේ කතිකාවත මේ සංවාදයේ ඉදිරියට අරගෙන යමු කියන මතක් කිරීම කරනවා. සියලු දෙනාටම ස්තුතියි. බෙහෙවින් ස්තුති කැඳවුම් කර ස්වාමීන් වහන්සේ ඔබට. මීළඟට අපගේ සංවාද ශීලයේ කතිකාවත තුළ අවසන් අදහස් දක්වීම සඳහා මා ආරාධනා කර සිටිනවා අපේ ආරාධනීය විශ්වවිද්‍යාලයේ ආචාර්ය ප්‍රිමාල් ප්‍රනාන්දු මහත්මයා. බොහොම ස්තුතියි. මට මේ පොඩි කෙටි අදහස් දැක්වීමක් තියෙන. පළමුවෙන්ම ප්‍රතිපාදන වෙන් කිරීම ගැන කතා කරා. මම හිතන්නේ අපි දන්නා වූ කාරණේ අනුව ප්‍රතිපාදන වෙන් කිරීමක් ඉස්සරහට අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. නමුත් අපි ඒ ගැන කතා කළ යුතුයි. ප්‍රතිපාදන වෙන් කරයිද කියන එක ගැන අපිට ලොකු සැකයක් තියෙනවා ඇත්තටම. ඊට පස්සේ මම පොඩි මතක් කිරීමක් කරන්න කැමතියි. පෞද්ගලික වකවානුවේදී පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු පීඨයේ ශිෂ්‍යයින්ව අපි කඩින් කඩ ගෙනල්ලා ඒගොල්ලන්ගේ ඔන්ලයින් කරන්න පුළුවන් ප්‍රමාණයක් අපි කරලා ඊට පස්සේ ඉතා සාර්ථක ලෙස ඒගොල්ලන්ගේ විභාග අපි තිබ්බා. මේ පෞද්ගලික පාර වහනකන් අපි එක බැච් එක බැගින් ගෙනල්ලා ඉවරලා අපිට විභාග කරන්න පුළුවන්කම තිබුණා. ඒකෙන් අපි ශිෂ්‍යයින් ගෙනුත් අපිට දැනගන්න ලැබිච්ච ආකාරයට ඒක ඉතා සාර්ථක ප්‍රවේදයක්. නමුත් දැන් ඉස්සරහට අපි කරන්න ඕන විදි ගැන අලුත් විදියකට හිතන්න වෙනවා. ඇත්තටම දැන් තියෙන මේ කොරෝනා අර්බුදයත් එක්කලා මොකද කරන්න කියන එක ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඒතර මම ඔයගොල්ලෝගේ අදහසුත් සමග පුංචි දෙයක් කතා කරනවා. මේ ඔන්ලයින් පමණක් යොදාගන්නේ නැතුව මේක මතක් කරා අපි විශේෂයෙන්ම කොහොමද මේ පාසල් ශිෂ්‍යයින්ට අපි එහෙම නැත්නම් විශ්වවිද්‍යාල ශිෂ්‍යයින්ට උගන්වන ක්‍රමයක් ඇති කරගන්නේ කියන එක ඔන්ලයින් පමණක්ම නෙවෙයි. දැන් තියෙන්නේ ඔන්ලයින් විතරයි. ඒ කියන්නේ ඔන්ලයින් කියලා කියන්නේ සූම් තාක්ෂණය ඔස්සේ ළමයින්ට උගන්වන ක්‍රමවේදයක්. ඒක ළමයි හරියට අහගෙන ඉන්නවද නිදාගෙන ඉන්නවද කියන එක ප්‍රශ්නයක්. ඇත්තම ඔන්ලයින් ක්‍රමයේ මගින් අපි බලාපොරොත්තු වෙන්නේ අනුමතරමින් මේ හානිය වටනවත් ගන්න. ඒ කියන්නේ
විභාග කටයුතු වලට පමණක් පුහුණු කිරීමක් පමණයි කරන්නේ ඇත්තට මේක සාර්ථක ක්‍රමයක් නෙමෙයි නමුත් එන කාලෙදී අපි කොහොමද මූණ දෙන්නේ වසරත් දෙකක්ද මාස හයක්ද මාසයක්ද දෙකක්ද කියන එක අපි දන්නේ නැහැ නමුත් ඒ සඳහා අපිට කරගන්න පුළුවන් තව ක්‍රමවේද තියෙන ඔන්ලයින් වලට අමතර විශේෂයෙන්ම අපිට කරගන්න පුළුවන් ඒ ප්‍රදේශයේ පාසල් එහෙම නැත්නම් අපි කියමු ආගමික ස්ථාන වලට ඒ ප්‍රදේශයේ ළමයි ටික එක එක පන්ති වල ගෙනල්ලා ඉවරලා අපිට කරගන්න පුළුවන් කමක් කීවේ මම හිතනවා ඒක යෝජනාවලියට එකතු කරගත්තොත් හොඳයි කියන එක. එතකොට මේ ප්‍රදේශයේ ගුරුවරුන් පාසලක් අදාළ නැතුව දැන් මම අර ගත්ත උදාහරණයකදී ඔබට කිව්වා මේ ස්වීඩන් එක තමයි තාම හොඳට මේ පාසල් වහන්නේ නැතුව ඒක කරගෙන ගිය කියන එක. ඒක කරගෙන යන්න ප්‍රධාන හේතුවක් තිබුණා ස්වීඩන් එකේ අපි පාසලකට ළමෙක් ඇතුළත් කරද්දී ඒ ළමයට පයින් යන දුර පාසල තමයි දෙන්නේ. ඒ කියන්නේ දැන් අපි උදාහරණයකට අපි ගත්තා අපේ හුඟක් ළමයි ඉන්නවා ඉතාම දුෂ්කර ඉතාම ඈත පළාතවල දුෂ්කර නෙමේ ඈත පළාතවල ඉඳලා තව ඈත පළාතක පාසලකට යනවා. මේ පාසලවල විෂමතාවයත් හරි වෙනස්. අපි දන්නවා ලංකාවේ පාසල් දුප්පත් පොසත් පාසල් දින පොසත් පාසල් වෙලා තියෙන රජයේ මගින් ප්‍රතිපාදන දීලා නෙමේ ආදි ශිෂ්‍ය සංගම් මගින් විශේෂයෙන්ම මුදල් දීලා මේ පාසල්වල විෂමතාවයක් ඇති වෙලා තියෙනවා ඇත්තටම. එතකොට දැන් ඉස්සරහට අපිට පුළුවන් ඒ කියන්නේ ප්‍රතිපත්තියක් හැටියට ළමයින්ට පාසලක් ලබා දීමේදී ඒ ලබා දෙන මේ ප්‍රතිපත්ති ඇතිකරන එක වෙනම කතාවක්. නමුත් මේ අර්බුදයේදී අපිට ඔන්ලයින් ක්‍රමයට අමතරව මේ ප්‍රදේශයේ කොටසකට කුඩා වශයෙන් කුඩා කණ්ඩායම් හැටියට ළමයින් එකතු කරලා ඒ ළමයින්ට අධ්‍යාපනය දෙන්න පුළුවන්. ඊට අමතරව මම හිතනවා ඉදිරියේදී පටන් ගන්නවා. දැන් අපිට වසර ගානක් වසර කීපයක් හානි වෙලා තියෙනවා. ඒකෙදී අපිට පුළුවන් ඕනේ නම් මම දන්න මම ඊට ඉස්සරලත් මේ දේශනාවකදී කිව්වා කුමාරයට දවස් 7ක් තියෙනවා. දවසට පැය 24ක් තියෙනවා. එතකොට කොටස් වශයෙන් කුඩා කණ්ඩායම් හැටියට උදේ හවස සෙනසුරාදා ඉඳලා හැටියට අපිට ළමයින්ව ගේන්න පුළුවන් ඒ ක්‍රමවේදයක් ඇති කරගන්න පුළුවන්. ඊට අමතරව මේක දි නැවතත් මතක් කරා අන්තර්ජාලය කියන එකට වැඩිය ළමයින්ට කිට්ටුම දෙයක් තියෙනවා රූපවාහිනිය. රූපවාහිනිය මගින් channel කීපයක් වෙන් කරලා ඒ channel වලින් අපිට පුළුවන් ශිෂ්‍යයින්ට එක එක පන්ති වලට ළමයින්ට ලබා දෙන්න මේ අධ්‍යාපන කටයුතු. හැබැයි මේ මේ මේකෙන් උදැනට ඒ කියන්නේ අපි අධ්‍යාපනයෙන් බලාපොරොත්තු වෙන දේ ලැබෙන්නේ නැහැ. මොකද මේකේ විභාග පාස් කිරීම තමයි කරන්නේ. ඊට අමතරව දැන් අපි සමහර විෂයන් තියෙනවා. ඒ විෂයන් වලට දැන් මේ ඔන්ලයින් අධ්‍යාපන ක්‍රමයේ ඉඳ ගෙවල් වල ළමයි ඉගෙන ගන්න ඒගොල්ලන්ට වෙන සපෝට් එකක් නැහැ කාගෙන්වත්. ගෙදරින් කාගෙන්වත් අහගන්න විදියක් නැහැ. ගෙදර දෙමව්පියෝ දන්නේ නැහැ. තොර ලොකු ප්‍රශ්න ඒ ළමයි ස්ට්‍රෙස් වෙනවා. ඒ ළමයින්ට ලොකු පීඩනයක් ඇති වෙලා තියෙනවා. එතකොට පොඩි පොඩි කණ්ඩායම් හැටියට අපිට මේක මේ කරගන්න පුළුවන් වුණොත් ඒ ළමයින්ට ඒ තියෙන දේවල් කරගන්න පුළුවන්. ඊට අමතරව විශේෂ විෂයන් ළමයින්ට සහාය දිය යුතු අඩුම තරමේ ඒ විෂයන්වත් අර කියන ළඟ ප්‍රදේශයකට එකතු කරලා ඒ ළමයින්ට කරන්න පුළුවන්කමක් තියෙනවා නම් ලොකු දෙයක්. ඒ වගේම රූපවාහිනිය පාවිච්චි කරන. ඒ වගේම අධ්‍යාපන අමාත්‍යාංශයේ මේ නැවති මේ මේ ටික කාලය ඇතුළත ඉතාම පහසුවෙන් තිබෙන ඔය අන්තර්ජාලයට වැඩි ඉතාම ලාභදායී ක්‍රමයක් උදාහරණයකට කම්පියුටරයක් හරි අන්තර්ජාල පහසුකම් නැති වුණත් කම්පියුටරකින් පාවිච්චි කරන්න පුළුවන් විදිහට CD එකක DVD එකක දාලා ඒ ළමයින්ට ඒ අධ්‍යාපන ඒ විෂය මාලාව කරගෙන යන විදිහට අකණ්ඩව පවත්වා ගන්න විෂය මාලාව මේ මේ විනාශ වෙච්ච කාලය හදා ගන්න ක්‍රමයක් අධ්‍යාපන අමාත්‍යාංශය මගින් මම හිතන්නේ කරා නම් හොඳයි කියන එක තියෙනවා. ඊට පස්සේ ඉදිරි අවුරුදු එනවා. දැන් මෙතකදී මේ අවුරුදු කීපයක් ඉදදී අවුරුදවලදී මම හිතනවා ඔය අර විශ්වවිද්‍යාලවල සෙමෙස්ටර් එක කොට කරනවා වගේ විදිහක් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් පුළුවන්කමක් තියෙන ප්‍රමාණය අඩු කරන්නේ නැතුව අපිට කොයි හරි පරිත්‍යාග වෙන්න වෙනවා. සමහරවිට ගුරුන්ට වැඩිපුර වැඩ කරන්න වෙයි, අපිට වැඩ කරන්න වෙයි. ඒක ප්‍රශ්නයක් නෙමෙයි මම කියන්නේ. මේ එහෙම දෙයක් කරලා හරි මේක මේ මේ විනාශ වෙච්ච කාලේ අපි ගොඩ දා ගන්න වෙනවා. ඊට අමතරව මම හිතන්නේ අධ්‍යාපනය කියන එක තීරුම් අරගෙන ගන්න එකත් ඉස්සරහට වැදගත් වෙවි. ඒ කියන්නේ විභාග පාස් කිරීම පමණක් නෙමෙයි කියන එක. ඒ වගේම ඉස්සරහට අපි තව කතා කරන්න ඕන මේක එක හොඳ උදාහරණයක් අපිට ලැබිච්ච
එතකොට විශේෂයෙන්ම තාක්ෂණයේ කියන එක අපි භාවිතා කරන්න ඕන අධ්‍යාපනයේදී ඒක පාසල්වලදී පවා මේ තාක්ෂණයේ කොහොමද අපි මේක හරි හොඳට අධ්‍යාපනයේ දීම සඳහා පාවිච්චි කරන්න කියන එකම විතර දැන් මෙතන ප්‍රශ්න වෙලා තියෙන්නේ ඔන්ලයින් පමණක්ම භාවිතා කරගෙන තියෙන අධ්‍යාපනයේ මේක වැරද්දක් හැදින අපිට පේනවා ඒක කොහොමද තාක්ෂණයේ යොදා ගන්න කියන එකත් ඒකට අපේ ගුරුවරුන් පුහුණු කිරීම මගින් ඒ වගේම ওই තාක්ෂණික උපකරණ වලට ටැක්ස් එක අඩු කරලා එහෙම නැත්නම් ඒවා ඉතා අඩු මුදල් ප්‍රමාණයකට ගේන්න පුළුවන් විදිහට එහෙම නැත්නම් රජයේම ප්‍රතිපාදන වෙන් කරලා ඒක පාසල් වලට ලබා දීම වගේ වැඩ කටයුතු කරන්න වෙනවා මම හිතන්නේ මේ කරුණු ටික සම්පීඩනයක් හැටියට බලධාරීන්ට ලබා දුන්නත් හොඳයි අද වෙනකොට අපි දක්න දෙය තමා වෙන මොනවා කතා කරත් අධ්‍යාපනය ගැන කතා කරන්න ඉන්න පුද්ගලයෝ ගැන කතා කරන්නේ නැහැ ඒ උහි බලාගෙන ඉන්නවා විභාගයක් ආපුවාම ඒගොල්ලෝ ඒක කතා කරනවා විභාගය ගැන ඊට පස්සේ අධ්‍යාපනය කරගෙන යන්නේ කොහොමද කියන එක මත ඒ ගැන නම් කිසිම කතාවක් අපි දකින්නේ නැහැ මම හිතන්නේ දැන් ඉස්සරහට තව දුරට අපේ රටටම තියෙන ප්‍රශ්නයක් තමයි මිනිසු තීරණ ගන්න තියෙන අකමැතිකම ඒ කියන්නේ තීරණ ගන්න පුද්ගලෙක් ඒක තීරණයක් ගත්තාම ඒගොල්ලෝ බය වෙනවා මේකෙන් මොකද ඇති වෙන ප්‍රතිඵලය කියලා. ඉතින් තීරණ ගන්න උඩ ඉඳලා පල්ලෙහාටම අද තීරණ ගන්නේ නැහැ. මම හිතන්නේ අධ්‍යාපන අමාත්‍යාංශයේ මෙදිහත් වෙලා පාසල්වල ගුරුවරුන්ට එහෙම නැත්නම් විදුහල්පතිවරුන්ට දුන්නනම් යම්කිසි ටාස්ක් එකක් හැටියට කොහොමද මේක කරන්න කියලා මම හිතන්නේ ඉතා හොඳ ප්‍රොපෝසල්ස් ඒගොල්ලන්ගෙන් එන්න පුළුවන් ඉතාලට කොහොමද මේක කරන්න කියන එක ඒගොල්ලන්ට තීරණ ගන්න. ඒ කියන්නේ අපි උඩ ඉඳලා තීරණයක් අරගෙන ඒක ඒගොල්ලෝ උඩට අතාරින්නේ නැතුව විදුහල්පතිවරු එහෙම නැත්නම් ගුරුවරු ඒ තියෙන ප්‍රදේශයේ පාසලට ඒගොල්ලන්ට රැස් වෙන්න කියලා ඒගොල්ලන්ට කියන්නේ ගුරුවරු විදුහල්පතිවරු පමණක්. ඊට පස්සේ ඒගොල්ලන්ට කියන්න පුළුවන් මොන වගේ ක්‍රමයක් මේ හවස පන්ති තියෙනවද ළමයින් ගෙන්නනවද කොහොමද එන්න පුළුවන් ආයත දැන් ඇමරිකා එක්සත් ජනපදයේ තියෙන එකක් පන්තියට එන්න පුළුවන් ආයත පන්තියට එන්න කියලා පන්තියට එන්න කියලා ඒක ඊට ඔන්ලයින් උත් යනවා ඒතකොට මේ පන්තියට එන ළමයින්ට ඒ විදිහකට යනවා අනිත් අය එන්න බැරි ළමයින්ට යන විදිහට ඒක පැත්තකින් බැලුවොත් විෂමතාවය තවත් වැඩි වෙනවා අපි කතා කරන විදිහට නමුත් යම් කිසි දෙයක් අපිට කරන්න පුළුවන් මේ ඔන්ලයින්ම පමණක් නැතුව ඒක මතම අපි ඩිපෙන්ඩ් වෙන්නේ නැතුව ඉස්සරහට කොහොමද මේක කරන්න කියලා මම හිතන්නේ හොඳ යෝජනාවලිය අද කරුණුත් සමග සහ තව ශිෂ්‍යයින්ගෙන් කරුණු කාරණා අරගෙන ගුරුවරුන්ගෙන් ආචාර්යවරුන්ගෙන් අරගෙන හොඳ කරුණු ලිස්ට් එකක් හදලා මේ බලධාරීන්ට බාර දුන්නොත් හොඳයි කියලා යෝජනාවලියක් හිතේට බාර දෙන්න කියලා මම ඉල්ලමින් අන්තර්විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ මම හුඟක් සමීපව වැඩ කරන ඕගොල්ලෝ එක්කලා මොකද අධ්‍යාපනයේ සඳහා කරන දායකත්වය ඉතාමත් ඉහළයි මට තියෙන ප්‍රශ්නයක් ඇත්තටම අපි අධ්‍යාපනයේ කතා කරන ශිෂ්‍ය බල මණ්ඩලයේ පමණක් නෙමේ ආචාර්යවරු ගුරුවරු මේ වෙලාවේ අපිට තියෙනවා අපි දකිනවා ඒගොල්ලෝගේ නිහඬතාවයක් ඒ නිහඬතාවය නම් එච්චර හොඳ කාරණාවක් නෙමේ ඉස්සරහට මේ සම්බන්ධව අපි කතා කරන්න වෙනවා මොකද අපි දැකපු මේ කිසිම රජයක් ඇත්තටම මේ රජය විතරක් නෙමේ මට විචනය කරන්න තියෙන්නේ හැම රජයක්ම අධ්‍යාපනය කියන තැනට එද්දි ඒක ඒගොල්ලෝගේ මූලික දෙයක් නෙමේ ඒක රටේ අවශ්‍යතාවයක් හැටියට මේගොල්ලෝ දකින්නේ නැහැ දැන් ඇත්තටම අද වෙනකොට නිදහස් අධ්‍යාපනයේ නිදහස් සෞඛ්‍ය ප්‍රතිඵල අපිට පේනවා අපි අපිට හිතාගත්ත හැකි නිදහස් සෞඛ්‍යයක් මේ රටේ නොතිබුණා නම් අද අපිට මොන වගේ අත්දැකීමක්ද ලබන්න වෙන්නේ කියන එක හිතාගන්න තමයි මම හිතනවා මේ අත්දැකීමත් අරගෙන අපි ඉස්සරහට වෙනසක් කරගෙන මේ බලධාරීන්ට අපි බලපෑමක් හැටියට බලධාරීන්ගෙන් ඉල්ලීමක් කරමු මේ අපේ කරුණු කාරණා සංක්ෂිප්ත කරගෙන මෙන්න මේ වගේ ක්‍රමයක් කරත හැකි ඔන්ලයින් පමණක් නෙමෙයි මේකට තියෙන සොලියුෂන් එක කියලා හොඳ යෝජනාවලිය ඉදිරිපත් කරන්න කියලා මම ඉල්ලමි අනුමත. ස්තුතියි ආචාර්යතුමනි ඔබට
එත් සමගම අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලය සංවිධානය කරන ලබන සමන්ත්‍රණ මාලාවේ අද දිනයට අදාළ අධ්‍යාපනය වසංගතයක් වීමට පෙර කියන සම්මන්ත්‍රණය මේ අවරින් නිමා වෙනවා ඒ සඳහා සම්පත් දායකත්වයෙන් සහභාගී වුණු ඔබ සියලු දෙනාටම නැවත වටයකින් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා ඒ වගේම අද මේ සංවාදශීලී කතිකාවත ඇතුලේ මාර්ගගත අධ්‍යාපන ක්‍රමයේ පවතින අර්බුදකාරී තත්ත්වයන් මොනවද එතනින් එහාට ගිහිල්ලා